සුබෝදෑසනක් අප හා සජීවී එකතු වෙන ඔබ සියලු දෙනාටම අප ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවන්ත උතුම් නාමයෙන් ආශ්‍රි හාලෙලූයා. ඔබ සියලු දෙනාම ඉතාම ආදරයෙන් High Life in Christ දේව සභාවේ මේ ඉරුදින සජීවී දේව මෙහෙයට අපි පිළිගන්නවා. හාලෙලූයා. ඉතින් සෙනෙහවන්ත සහෝදරයා සහෝදරිය අපි අද ස්වාමීන් වහන්සේ තුළ මේ කාලය ගත කරමු. ඔබ සූදානම් වෙන්න අපි ස්වාමීන් වහන්සේව නමස්කාර කරමු. උන්වහන්සේට අපි ස්තුති කියමු, ප්‍රශංසාව දෙමු, ගෞරවය දෙමු. හාලෙලූයා. අප ප්‍රශංසාව ලබන්නට වටින අන් කිසි දෙවි කෙනෙක් නැහැ. අපට ප්‍රේම කර අප වෙනුවෙන් ජීවිතය පූජා කර අන් කිසි දෙවි කෙනෙක් නැහැ. හාලෙලූයා. මොහොතක් ඔබ සිටින තැනින් ස්ථානෙන් නැගී සිටින් ස්වාමින් වහන්සේට අපි ස්තුති කරමු. සෙනෙහවන්තය අප කියමු, අද දවසේ ඔබ වහන්සේ අපට දුන් කරුණාව නිසා ස්තුතියි කියලා. අද දවසේ ඔබ වහන්සේ අපට සැලසුම් කර දෙවෙන, ඔබ වහන්සේ මේ වන විටත් නිදහස් කර තිබෙන සියලුම ආශිර්වාද නිසා අපි ස්තුති කියමු ස්වාමීන් වහන්සේට. සෙනෙහවන්තය. හාලෙලූයා. අපට බොහෝසේ ප්‍රේම කරන දෙවි පියාණනි, අපි මේ උදෑසන ඔබ වහන්සේගේ අභිමුඛයට පැමිණෙනවා ස්වාමීනි. ඔබ වහන්සේගේ අති උතුම් පුත්‍රයාගේ යේසුස් වහන්සේගේ උතුම් නාමයෙන් ස්වාමීනි. ස්වාමීනි, එක සභා පවුලක් ලෙස එකම ආත්මයකින් සැබෑ කමින් ඔබ වහන්සේව නමස්කාර කරන්නට, ඔබ වහන්සේ අපට දුන් ආත්මය පූර්ණ වී, ජ්වලිත වී, බලවත් වී, ප්‍රාණවත් වී ස්වාමීනි ඔබ වහන්සේට නමස්කාර කරන්න, මහිමය ගෞරවය දෙන්නට අපි ඔබගේ ශුද්ධ හස්තයට යටහත් වෙනවා පියාණනි. ස්වාමීනි, අපි අනේක වාරයක් ස්තුති කියන ඔබ වහන්සේ අද දවස තුල අපට දෙන කරුණාව නිසා ස්වාමීනි, අපගේ ඔබ වහන්සේ අපට දී තිබෙන දුවා දරුවන් නිසා, අපේ එකිනෙකා නිසා, අපගේ සභාවල් නිසා, සභා පාලකවරුන් නිසා ස්වාමීනි, සහෝදර සහෝදරයන් නිසා, අප දෙමව්පියන් නිසා ස්වාමීනි, මේ සියල්ලට වඩා පියාණනි අපට ඔබ වහන්සේ දුන් සදාතන ගැලවීම නිසා ආදර යේසුනේ ඔබ වහන්සේ අප වෙනුවෙන් කුරුසපත් වී ඔබ වහන්සේගම ලෙයින් අප පාපය උදෙසා පූජා කොට අපගේ සදාකාල මිදීම ඔබ වහන්සේ ලබාගෙන පාපයේ බලයෙන් අප ඔබ වහන්සේ නිදහස් කළ නිසා ස්තුතියි ස්වාමීනි. හාලෙලූයා. ඔබ ස්වාමීන් වහන්සේට ස්තුති කරා. ඒ උතුම් ලේ නිසා ස්තුති කරා. ඒ කුරුසේ පූජාව නිසා ස්තුති කරා. උන්වහන්සේගේ කීකරු කම නිසා ස්තුති කරන්න. ප්‍රශංසා වේවා ස්වාමීනි. ඔබ වහන්සේට මුළු මහිමය වේවා දෙවි පියාණනි. ඔබ වහන්සේට මුළු ගෞරව වේවා පියාණනි. අද හාවේ සහභාගී වෙන හැම නිවසක්ම ඔබගේ ආලේපයෙන් පුරවන්න ශුද්ධාත්මයන්නි. ඔබගේ සුන්දර, ඔබගේ ප්‍රේමාන්විත ගිලිමේ අභිමුඛය උන් මත තබන්න ස්වාමීනි. ස්වාමීනි, ඔබ වහන්සේ උන්ගේ සියලු ප්‍රශ්න වලට විසඳුම ඔබයි ස්වාමීනි. හාලෙලූයා. ඔබ වහන්සේගේ කරුණාවන්ත හස්තය අද ඔවුන් මත තබන්න ශුද්ධාත්මයන්නි. ඔබ වහන්සේගේ ආලේපවත් හස්තය ඔවුන් මත තබන්න ශුද්ධාත්මයන්නි. ඔබ වහන්සේගේ බලවන්ත හස්තය අද ඔවුන් මත තබන්න, ඔවුන් වෙනස් කරන්න ස්වාමීනි, ඔවුන් ආශිර්වාද කරන්න, ඔවුන් නිදහස් කරන්න ස්වාමීනි. අද රෝගීන් සුවෙන් යන නිසා ඔබ වහන්සේට ස්තුතියි. අද බන්ධන, අන්ධකාර බන්ධන කැඩෙන්න යන නිසා ස්තුතියි ස්වාමීනි. අද කොඩි විනාශ වෙන්න යන නිසා ස්තුතියි ස්වාමීනි. පාරම්පරික සාප අද විනාශ වෙන්න යන නිසා ස්තුතියි
ස්වාමිනේ වහන්සේ අද දරුවන්ව ස්පර්ශ කර නිදහස් කරන නිසා ස්තුතියි ස්වාමිනේ. වහන්සේට මහිමය දෙනවා ස්වාමිනේ. ඔබයි අපේ සිතේ ආශාව නිෂ්ඨ කර දෙන දෙවියන් වහන්සේ ඔබයි. හාලෙලූයා ප්‍රශංසාය ගෞරවය වේවා. හාලෙලූයා අපි සූදානම් වෙමු සෙනෙහවන්තය. නමස්කාර කරන්න ස්වාමින් වහන්සේ. හාලෙලූයා. හාලෙලූයා. මම අද ස්වාමින් වහන්සේගේ වචනයෙන් හෙළිදරව් පොතේ 4 වෙනි පරිච්ඡේදයෙන් වගන්ති කිහිපයක් තෝරාගත්තා. හාලෙලූයා. ස්වාමින් වහන්සේ අද උත්ථාන වූ දෙවියන් වහන්සේ අපේ යේසුස් වහන්සේ යොහන් තුමා දර්ශනයකින් ඒ පත්මොස් දූපතේ සිටිද්දී දකිනවා ස්වාමින් වහන්සේගේ මහිමාන්විත ස්වභාවය. එළිදරව් පොතේ 4 වෙනි පරිච්ඡේදයේ කියනවා යොහන් තුමා කියන එකෙනෙහිම මම ආත්මයන්න් වහන්සේ තුල සිටියෙමි. එවිට ස්වර්ගයේහි සිංහාසනයක් තිබුණේය. ඒ සිංහාසනයෙහි එක්කෙනෙක් වැඩහුන්සේක. එහි වැඩහුන් තැනන් වහන්සේ පෙනීමෙන් සූර්යකාන්ති සහ ලෝහිතාංක මණික් වලට සමානව සිටිසේක. සිංහාසනය අවට මරකතට සමානව පෙනෙන දේදුන්නක් තිබුණේ. ඒ සිංහාසනය වටේට වෙනත් සිංහාසන 24ක් තිබුණේය. ඒ සිංහාසන මැද්දෙහි වැඩිමහල්ලන් 24 දෙනෙක් සුදු වස්ත්‍ර පැළඳ තමුන්ගේ හිස් මතුවේහි රන් ඔටුනු ඇතුව වාඩි වී හිඳිනවා දුටිමි. මේ යොහන් තුමා දකින දර්ශනය ස්වාමීන් වහන්සේ. පස්වෙනි වගන්තියේ කියන සිංහාසනෙන් විදුලි ශබ්දද ගර්ජනාද නික්මුණේය. සිංහාසනයේ ඉදිරියේ ගිනි පහන් සතක් දැල්වෙමින් තිබුණේය. ඒවා නම් දෙවියන් වහන්සේගේ ආත්මයන්න් සද්දනාය. ප්‍රශංසා වේවා. සිංහාසනයේ ඉදිරියේ පලිඟු හා සමාන වූ වීදුරු සමුද්‍රයක් වැනි පෙනීමක් විය. සිංහාසනයේ මැදෙහි සිංහාසනයේ අවටත් ඉස්සරහින්ද පස්සෙන්ද ඇස්වලින් පිරුණා වූ ජීවමාන සත්වයන් 4 දෙනෙක් සිටියෝය. පළවෙනි සත්වයා සිංහයෙකුට සමානය, දෙවෙනි සත්වයා වස්ත්‍රයකට සමානය, තුන්වෙනි සත්වයා මිනිසෙකුගේ මෙන් මුහුණක් තිබුණේය. හතරවෙනි සත්වයා පියාසර කරන රාජාලයකට සමානය. එක එකාට පියාපත් සයක් බැගින් තිබුණා වූ ඒ ජීවමාන සත්වයන් 4 දෙනාද අවටද ඇතුළද ඇස් පුරාම තිබුණේය. ඔහු සිටියා වූ සිටින්නා වූ මතු පැමිණෙන්නා වූ සර්ව පරාක්‍රම වූ ස්වාමීන් වහන්සේ ශුද්ධය ශුද්ධය ශුද්ධයයි රෑ දවල් නොනැවතී කියමින් සිටියේ. ප්‍රශංසා වේවා. අප ස්වාමීන් වහන්සේ ශුද්ධයි. හාලෙලූයා. ඒ ජීවමාන සත්‍යයන් සිංහාසනයේ වැඩ සිටින් හිඳින්නා වූ සදාකල්ම ජීවත් වන්නා වූ තැනන් වහන්සේටද ප්‍රශංසාවද ගෞරවයද ස්තුතියද දෙන කල වැඩිමහල්ලන් 24 දෙනාද සිංහාසනයේ වැඩ සිටින තැනන් වහන්සේ ඉදිරියෙහි වැටි සදාකල්ම ජීවත් වන්නා වූ තැනන් වහන්සේට নমස්කාර කර තමුන්ගේ ඔටුනු සිංහාසනයේ ඉදිරියෙහි හෙලා අපගේ ස්වාමීන් වහන්සේ ඔබ ප්‍රශංසාවටත් ගෞරවයත් බලයත් ලබන්න වටින තැනන් වහන්සේ. මක්නිසාද ඔබ සියලු දේ මැවූසේක. ඔබගේ කැමැත්ත නිසා ඒවා තිබුණේය. හාලෙලූයා. මුළු විශ්වයම පාලනය කරන තැනන් වහන්සේට පමණයි අප නමස්කාරය අප ප්‍රශංසාව අයිති. සෙනෙහවන්තේ හාලෙලූයා. ප්‍රශංසාව වේවා ස්වාමී. සරණබසය ස්තුති වේවා ස්වාමිනේ. හාලෙලූයා. අපි නමස්කාර කරමු සෙනෙහව. ප්‍රශංසා මැද වැඩ සිටිනා සුවිශුද්ධ වූ රජිනා ඔබයි. ඔබ දැතොසල ස්වාමීන් වහන්සේට කියන්නේ ප්‍රශංසා මැද වැඩ සිටිනා සුවිශුද්ධ වූ රජිනා ඔබයි. මහිමයෙන් සැමදා පිරිරා සැමකල්හිම වැඩවසයි. අපි සියලු දෙනාම කියමු නැවත වාරයක්. ප්‍රශංසා මැද වැඩ සිටිනා සුවිශුද්ධ වූ රජිනා ඔබයි. ඔව් ස්වාමී. හාලෙලූයා. මහිමයෙන් සැමදා පිරිලා සැමකල්හිම වැඩවසයි. එකම නමයි මා අදහන්නේ, එකම නමයි මා පසසන්නේ. ඒ නමයේ
යේසුනි ඔබ වන්නේ ඒ නම යේසුනි ඔබ වන්නේ එකම නමයි මා අදහන්නේ ස්වාමිනී එකම නමයි මහා පසසන්නේ ඒ නම යේසුනි ඔබ වන්නේ ඒ නම යේසුනි ඔබ වන්නේ ප්‍රශංසා මැද වැඩ සිටිනා සුවිශුද්ධ වූ රජිදා ඔබ දෑතොසුර ස්වාමීන් වහන්සේට කියන්න හලෙලුයා මහිමයෙන් සැමදා පිරිලා සැමකල්හිම වැඩ වාසයි හලෙලුයා ඔව් ස්වාමිනී ප්‍රශංසා මැද වැඩ සිටිනා සුවිශුද්ධ වූ රජිදා ඔබයි රිමවසන්දෙලේ මහිමයෙන් සැමදා විදිලා සැමකල්හිම වැඩවාසයි මහිමයෙන් සැමදා විදිලා සැමකල්හිම වැඩවාසයි හලෙලුයා හලෙලුයා වැඩි මහල්ලන් 24 දෙනාද සිංහාසනයේ වැඩ සිටින තැනන් වහන්සේ ඉදිරියෙහි වැටි සදාකාලම ජීවත් වන්නා වූ තැනන් වහන්සේ නමස්කාර කර තමුන්ගේ ඔටුනු සිංහාසන ඉදිරියෙහි හෙලා සෙනෙහවන්ත ඔබගේ ජීවිත උන්වහන්සේට බාර දෙන්න. හලෙලූයා. ස්වාමිනේ අපිට තිබෙන කිසිවක් නිසා නෙවෙයි. ඔබ වහන්සේ අපට දුන් ගැලවීම නිසායි ස්වාමිනේ. ඔබ වහන්සේ අපට දුන් සදාතන ජීවනය නිසායි ස්වාමිනේ. අපගේ ඔටුනු ඔබ වහන්සේගේ පාමුල අපි හෙලනවා ස්වාමිනේ. අපිට වටින සියලු දේ මේ පෘථිවිය තුල ස්වාමිනේ අපි ඔබ වහන්සේගේ පාමුල තබනවා. ඔබ වහන්සේ පමණයි අපට වටින්නේ ස්වාමිනේ. හලෙලූයා. ඔබ සියලු දෙනා පවසන්න ස්වාමීන් වහන්සේට. ඔබගේ ජීවිතේ බාර දෙන්න උන්වහන්සේට. හලෙලූයා. හලෙලූයා. ස්තුති. සමකල්ලිම වැඩ වාසයි. ඔව් ස්වාමිනේ. සමකල්ලිම වැඩ වාසයි. සමකල්ලිම වැඩ වාසයි. ඔව් ස්වාමිනේ. ප්‍රශංසා වේවා. හලෙලූයා ස්වාමිනේ. ඔබට වහන්සේට මහිමය වේවා ස්වාමිනේ. ඔබ වහන්සේට ගෞරව වේවා මගේ යේසුස්. අපගේ ජීවිතයේ මහිමය ඔබ වහන්සේට පමණයි ස්වාමිනේ. අපගේ ජීවිතයේ ගෞරවය ඔබ වහන්සේට පමණයි යේසුනේ. මුළු ප්‍රශංසාවත් ඔබට පමණමයි මගේ යේසුනේ. බුරමස්සලමන්නේ රෙන්ඩරාගවුෂියා. ස්තුති ස්වාමිනේ. හලෙලූයා. අප නමස්කාරය ඔබට ඔබ සියලු දෙනාම ස්වාමීන් වහන්සේට නමස්කාර කරන්න. කියන්න ඔබ වහන්සේගේ අභිමුඛයට අපි අද පැමිණෙනවා ස්වාමී. මාව ස්පර්ශ කරන්න කියලා ඔබ යාඥා කරන්න. සුදාත්මනි මාව ආලේප කරන්න කියලා ඔබ යාඥා කරන්න. ස්තුති යේසුනේ. ඔබගේ අභියසේ රැඳී සිටින්නේ මා ඔබගේ අභියසේ රැඳී සිටින්නේ මා දැතොසලා කියන්න මාහද මන්දිරයේ වැඩවසනු සමිඳේ. ඔව් ස්වාමී. මාහද මන්දිරයේ වැඩවසනු සමිඳේ. මගේ යේසුනේ මගේ යේසුනේ මගේ යේසුනේ මගේ
යේසුනේ මා හුස්මටත් වඩා ඔබ ලං වී හිඳිනා ඔබ දැස් පියාගෙන ස්වාගිට දෑත් ඔසවන්න මා හුස්මටත් වඩා ඔබ ලං වී හිඳිනා වෙන්ව නොයයි අත්නාරී මාදර යේසු වෙන්ව නොයයි ඔව් ස්වාමිනේ අත්නාරී මාදර යේසු මගේ යේසුනේ මගේ යේසුනේ කියන්න ඔබ මගේ යේසුනේ කියලා හලෙලුයා මගේ යේසුනේ මගේ යේසුනේ ඔබගේ හබියසේ ඔබයන් රැඳී සිටින්නේ මා අපි කියමු සෙනෙහවන්තය ඔබගේ අභියසේ රැඳී සිටින්නේ මා ඔබ දෑත් ඔසවලා කියන ස්වාමීන් වහන්සේට මාහද මන්දිරයේ වැඩවසනු සමිඳේ මාහද මන්දිරයේ උපයනනි වැඩවසනු සමිඳේ මගේ යේසුනේ මගේ යේසුනේ කියන්න ස්වාමීන් වහන්සේ ඔබගේ කරගෙන මගේ යේසුනේ මගේ යේසුනේ මගේ යේසුනේ හලෙලූයා මගේ යේසුනේ මගේ යේසුනේ හලෙලූයා මගේ යේසුනේ මා හුස්මටත් වඩා ඔබ ලං වී හිඳිනා ඔබයන්නි මා හුස්මටත් වඩා ඔබ ලං වී සිටිනා කියන්න සෙනෙහවන්තයන් වහන්සේට මගේ හුස්මටත් වැඩිය මගේ ළඟින් ඉන්න වහන්සේ පමණයි යේසු සුදාත්මයන්ගේ වහන්සේ අපි නමස්කාර කරනවා මා ළඟින් ඉන්න දෙවියන් වහන්සේ ඔබයි ස්වාමී මනුෂ්‍ය මාව දාලා යද්දි ස්වාමීනි ප්‍රශ්න තුලින් මාව අසරණ බව හැඟෙද්දි ස්වාමී මගේ හුස්මටත් වැඩිය ළඟ ඉන්න වහන්සේ පමණමයි ස්වාමී ඔබගේ අභිමුඛය ඔබගේ අභියසේ පියාණනි අද මා ඔබ වහන්සේගේ දරුවන් සියලු දෙනාම සමග පැමිණෙනවා අපි යටහත් වෙනවා ඔබගේ පාද පාමුල දෙවි පියාණනි ඔබ වහන්සේට ලැබිය යුතු දිය යුතු මුළු නමස්කාරය ප්‍රශංසාව සහ ගෞරවය ස්වාමීනි මේ මොහොතේ අපේ දෑත් ඔසවලා ඔබ වහන්සේට පමණක්ම දෙනවා ප්‍රශංසාව ලබන්න වටින තැනන් වහන්සේ ඔබ පමණයි ආරම්භයේද අවසානයේද ඔබ පමණමයි ස්වාමීනි මුළු මහිමය ගෞරවය ප්‍රශංසාව ඔබටයි ස්වාමීනි හාලෙලූයා ප්‍රශංසාව පියාණනි වහන්සේගේ දරුවන් ස්පර්ශ කර මැනවි වහන්සේගේ දරුවන් ආලේප කර මැනවි මගේ පියාණනි හාලෙලූයා හැම නිවසක්ම ඔබගේ අභිමුඛයෙන් පුරවන මැනව මගේ පියාණනි රේමා සාන්තා කලබා ස්තුති වේවා ස්වාමීනි
මගේ පියාණනේ ඔබව නමදින්නට ස්පර්ශ කරන් මගේ පියාණනේ ඔබව දකින්නට ස්පර්ශ කරන් මගේ යේසුනේ පාපය නොකරන්නට ස්පර්ශ කරන් මගේ යේසුනේ ඔබ තුල රැඳෙන්නට අපි දැත් උසලා කියමු සුදාපයන්ව ස්පර්ශ කරන් මගේ සුද තුනේ බලයෙන් පිරෙන්නට ස්පර්ශ කරන් මගේ සුද තුනේ සේවය කරන්නට හලෙලූයා අපි කියමු ස්පර්ශ කරන් පියාණනි ස්පර්ශ කරන් මගේ පියාණනේ ඔබව නමදින්නට ස්පර්ශ කරන් මගේ පියාණනේ ඔබව දකින්නට යේසු ස්පර්ශ කරන් මගේ යේසුනේ පාපය නොකරන්නට ස්පර්ශ කරන් මගේ යේසුනේ ඔබ තුල රැඳෙන්නට ස්පර්ශ කරන් මගේ සුද තුනේ බලයෙන් පිරෙන්නට ස්පර්ශ කරන් මගේ සුද තුනේ සේවය කරන්නට ස්පර්ශ කරන්න සුදාත්මයන් හැම හිසක් මතම ඔබගේ සුරත තබා අතගසන්න පියාණනි හැම දුවෙක්ම පුතෙක්ම ආලේප කරන්න මගේ සුදාත්මයන්නි රෝගී සිටින සියල්ලන් ඔබ සුව කරන්න සුදාත්මයන්නි අන්ධකාරයෙන් පහරකම සිටින ස්වාමීනි බන්ධන සාපෝලින් ස්වාමීනි ඔබ නිදහස් කරන්න මැන සුදාත්මයන්නි ඔබගේ සුදාත්ම ගින්න ඒ නිවස් මත ඔය ශරීර මත ඒ හිස්වල මත අවුලුව මැන ස්වාමීනි ඔබ නිදහස් කරන මැන මගේ පියාණනි ඔබගේ සුරතවුන් මත තබන මැන විශුද්ධාත්මයන්නි හැම පවුලකම හැම ආලින්දයකම ඔබගේ අභිමුඛය ඔවුන්ට ලබා දෙන මැනව ස්වාමීනි සරලබෂන්දරියරා කෙරාරා මන්දිරේ සොලම මන්දිරේ ස්තුති වේවා Shuddai, Obe Shuddai, Obe Shuddai, Mage Swamini, Lirandara Baba Mandiri, Seyarara Mandoloromi, Prashansavi. Devamini Obdaruvan Sama Alepa Karam Apa Samadena Obe Surat Taba Shuddhatmini Uravan Samadena Obe Prema Surat Taba
sakala libaramayas Sirandaramamoshe Obata pasasumave Stuti veva Pyarani Mahime veva Swami Gaurav veva Swami Hallelujah Prashansa veva Swami Stuti veva Swami Hallelujah Hallelujah ඉතින් සනේවන්තය ඔබ අපහ සමග මේ මොහොතේ එකතු වුණා නම් නැවතත් වාරයක් ක්‍රිස්තුස් වහන්සේගේ යටි උතුම් නාමයෙන් ඔබ සියලු දෙනා ආදරයෙන් පිළිගන්නවා. අද ස්වාමීන් වහන්සේ ඔබට ආශිර්වාද කරන්න සූදානම් වී සිටිනවා. ස්වාමීන් වහන්සේ අද ඔබ සුව කරන්න සූදානම් වී සිටිනවා. ස්වාමීන් වහන්සේ අද ඔබ නිදහස් කරන්න සූදානම් වී සිටිනවා. ස්වාමීන් වහන්සේ ඔබ අද සිටින තලයෙන් තවත් තලයකට ඔසවන්නට සූදානම් වී සිටිනවා. ස්වාමීන් සනේවන්තය ඔබ සූදානම් වෙන්න ඔබගේ ඇදහිල්ල ඔබගේ සාක්ෂිය දත් කරගන්න. අද වචනය තුලින් ස්වාමීන් වහන්සේ ඔබට පවසන දේ හලෙලූයා. ඔබ අයිති කරගන්නට හලෙලූයා. ස්වාමීන් වහන්සේට ඔබට කතා කරන්නට කියලා. ඔබ අද සූදානම් වෙන්න. මාත් සමග යාඥා කරන්න. ආදර දේවී පියාණනි. ඔබ වහන්සේගේ ශුද්ධ වචනය ඉගෙන ගන්නට යන මේ මොහොතේ මගේ දේතොල් ස්පර්ශ කළ මැනවි ස්වාමීනි. ඔබ වහන්සේගේ වචන මගේ මුඛය තුලින් ප්‍රකාශ කළ මැනවි. එවුම් කන් දෙන සියලු දෙනාම සජීවත් ස්වාමීනි පසු විකාශන තුලින් මේ එවුම් කන් දෙන මේ දේවමයට සම්බන්ධ වෙන සියලු දෙනාම ඔබ වහන්සේගේ හස්තයට බාර කරන ශුද්ධාත්මය ඔවුන්ගේ හදවත් ස්පර්ශ කරන්න ස්වාමීනි. ඒ සාරුබීමක් කරන්න ස්වාමීනි. 30 ගුණයක් 60 ගුණයක් 100ක් ගුණයක් ඔබගේ වචනය තුළ පළ දරන්නට ඔවුන්ට ආලේපය මඟ පෙන්වීම ඔබ වහන්සේ ලබා දෙන්න ශුද්ධාත්මය. ස්වාමීනි අප ජීවිත ඔබ වහන්සේ වෙනස් කරන්න ස්තුතියි. ඔබගේ වචනය තුලින් ස්වාමීනි අප ඔබ වහන්සේ අද නිවැරදි කරන නිසා අප ඔබ වහන්සේ ජොලිත කරන නිසා අපිව නිසි මාර්ගයට පමුණවන්න යන නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා පියාණනි. ඔබ වහන්සේගේ දරුවන්ට කතා කරමු යේසුස්. ඔබ වහන්සේට අප සියලු දෙනාම බාර වී යටහත් වෙනවා. පියාණනි යේසුස් වහන්සේගේ තුන් නාමයෙන්. හලෙලූයා. ඔබ සියලු දෙනා සුන් ගන්න. හලෙලූයා. සියලු දෙනා සුන්නරන් අපි ස්වාමීන් වහන්සේගේ වචනයෙන් අපි බලමු අද ස්වාමීන් වහන්සේ මොනවද අපට වචනයෙන් අද කතා කරන්නට සූදානම් වී සිටින්නේ කියලා සෙනෙහවන්තය. මම තෝරාගත්ත අද අපගේ ප්‍රථම ආරම්භක බයිබල් පදයේ විදිහට ගීතාවලිය 37 වෙනි පරිච්ඡේදය. ගීතාවලිය 37 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි වගන්තියේ සිට 5 වෙනි වගන්තිය දක්වා අපි දකිනවා ස්වාමීන් වහන්සේ මෙහෙම කියනවා. ස්වාමීන් වහන්සේ කෙරෙහි විශ්වාසය තබා යහපත්කම් කරව. දේශයෙහි වාසය කරමින් විශ්වාසකම අනුව යව. ස්වාමීන් කෙරෙහි ප්‍රීතිමත් වෙව. උන්වහන්සේද ඔබගේ සිතෙහි ආශාවන් ඉෂ්ට කර දෙනසේක. ඔබගේ මාර්ගය ස්වාමීන් වහන්සේට බාර දෙව. උන්වහන්සේ කෙරෙහි විශ්වාසයද තබව. උන්වහන්සේ ඒ ඉෂ්ට කරනසේක. දෙවියන් වහන්සේට ප්‍රශංසාව. අද ස්වාමීන් වහන්සේ මාහට මඟ පෙන්වන්නේ මේ බයිබල් පදය ඇසුරු කරගෙන ඔබ සමග යමක් බෙදා ගන්නට සෙනෙහවන්තය. ඉතින් අපි දාවිත්තුමා ශුද්ධාත්මයන් වහන්සේ පිරි මේ ලියනවා අපේ සියලු දෙනාටම කිතුණුවන් විදියට අපි සියලු දෙනාම දන්නා වචනයෙන් ස්වාමීන් වහන්සේගේ කැමැත්තයි අපි කන්දක් මත තිබෙන නගරයක් මෙන් බැබලෙවි. ආමෙන්. මේ මුළු ලෝකෙටම ආලෝකය දෙන පහනක් වේ උන්වහන්සේගේ කැමැත්තයි. උන්වහන්සේ කිව්වා පියාණන් වහන්සේ මා යුවක් මෙන් මාත් නුඹලාව යවමු කියලා. හලෙලූයා. සෙනෙහවන්ත ඔබ යන තැන ස්වාමීන් වහන්සේගේ මහිමය උන්වහන්සේගේ ආලෝකයේ ආලේපය මිනිස්සු ඔබ තුලින් දැකිය යුතුයි. උන්වහන්සේ කිව්වා ලෝකයක් මාගේ සෙනගත් අතර මම වෙනසක් ඇති කරමි කියලා. අපි කොහොමද මේ වෙනස අප ජීවිත තුළ ඇති කරගන්නේ? අපි කොහොමද මේ ස්වාමීන් වහන්සේ අප සමග ඉන්නවා කියලා? අපි දන්නවා සොලොමන් රජතුමා දෙවියන් වහන්සේ ඔහු ආශිර්වාද කරා. ඔහු ආශිර්වාද කරපුවාම මේ ආශිර්වාද තුලින් මිනිස්සයා දැක්කා දෙවියන් වහන්සේ මොහු සමග සිටිනවා. හලෙලූයා. සාමුවෙල් දිවයිසුරයාගේ එක වචනයක්වත් පොළොවට වැටුන්නේ නැහැ කියලා කියනවා. මිනිස්සයා දැක්කා ඔහුගේ ඵල තුලින් ස්වාමීන් වහන්සේ ඔහු සමග සිටිනවා කියලා. අද අප කිතුණු දරුවන් විදිහට අපගේ ජීවිතය තුලින් ඔබ අවට සිටින අය, ඔබගේ යහළු මිත්‍රයන්, ඔබගේ පවුලේ සිටින අය දකින්නද ස්වාමීන් වහන්සේ ඔබ සමග බව.
ඔවුන් දකින්නද ස්වාමීන් වහන්සේ ඔබට විශ්වාසවන්ත සිටින බව. ඔවුන් දකින්නද ස්වාමීන් වහන්සේ ඔබ සමග ගමන් කරන බව. ඔවුන් දකින්නද ස්වාමීන් වහන්සේ ඔබගේ සිතෙහි ආශාවන් ඉෂ්ට කර දෙන බව. ඉතින් මේ කාරණාවට පොඩ්ඩක් ගැඹුරින් සෝදිසි කර බලන්නටයි මම අද සූදානම් වෙන්නේ සෙනෙහවන්තය. ආත්මයන් වහන්සේගේ මඟ පෙන්වීම අනුව මම ඔබත් සමග බෙදා ගන්න යන්නේ කොහොමද අපි ස්වාමීන් වහන්සේ කෙරෙහි විශ්වාසය තබන්නේ? අපි කොහොමද ස්වාමීන් වහන්සේ කෙරෙහි ප්‍රීතිවන්නේ? අපි කොහොමද අපේ මාර්ගයේ ස්වාමීන් වහන්සේට බාර දෙන්නේ? මොකද මේ අපි මේ කාරණා දකිනවා මේ උන්වහන්සේ අපේ ආශාවල් ඉෂ්ට කර දෙන්නට අපේ සිතේ ආශාවල් ඉෂ්ට කර දෙන්නට නම් අපේ දේශයේ වාසය කරමින් ස්වාමීන් වහන්සේගේ විශ්වාසකම අතු අපිට යන්න නම් උන්වහන්සේ කියනවා ස්වාමීන් වහන්සේ කෙරෙහි විශ්වාස කරන්න. ස්වාමීන් වහන්සේ කෙරෙහි ප්‍රීතිවන්න. ඔබගේ මාර්ගයේ ස්වාමීන් වහන්සේට බාර දෙන්න. උන්වහන්සේ කෙරෙහි විශ්වාස කරන්න. මේ දේවල් අපිට ඉගෙන ගැනීමට නම් අපි මේ දේවල් අපි කරන්නේ කොහොමද කියලා දැනගන්න නම් අපි දේව වචනය තුලින් අපි හොයලා බලන්නට ඕනේ. අපි කුමක්ද කර යුත්තේ? ස්වාමීන් වහන්සේගේ විශ්වාසකම් අපේ ජීවිතයට අයිති කරගන්න. උන්වහන්සේගේ වචනේ තියෙන පොරොන්දු මේ පොරොන්දු ස්වාමීන් වහන්සේ අපට දී තිබෙන සෙනෙහවන්තය. අපි කොහොමද මේ පොරොන්දු අපට අයිති කරගන්නේ? අපි කොහොමද මේ පොරොන්දු තුල අපේ ජීවිතයේ නගමින් ස්වාමීන් වහන්සේගේ සාක්ෂිකාරයන් විදිහට මේ ලෝකෙ තුල ජීවත් වන්න? ඔබ අමතක කරන්න එපා දැන් අපේ නාගරිකත්වය මේ ලෝකේ නෙමෙයි. ඔබ දැන් මොන ප්‍රදේශයක ජීවත් වුණත් මොන දේශයක ජීවත් වුණත් ඔබ නැවත ඉපදීම ලබලා නම් ඔබගේ නාගරිකත්වය දේව වචනයට අනුව ස්වර්ගයයි සෙනෙහවන්තය. ඒකයි පෞලතුමා කියන්නේ උන්වහන්සේගේ මහිමේ තේජසේ ප්‍රකාරයට ස්වාමීන් වහන්සේ ඔබගේ සියලු හිඟකම සම්පූර්ණ කරනවා කියලා. අපි තවත් මේ පෘථිවියට අයිති නැහැ. අපි තවත් මේ පෘථිවියේ දේවල්වලට අපි වහල්කම් ගැතිකම් කරන්නේ නැහැ සෙනෙහවන්තය. මේ පෘථිවියේ තියෙන වහල්කමින් මේ ලෝකයේ තියෙන දෙවියාගෙන් මේ ලෝකයේ තියෙන බැමිවලින් ස්වාමීන් වහන්සේ අපිව මුදවලා උන්වහන්සේ සමග සිංහාසනාරූඪ කරලා තියෙන ප්‍රශංසාව වේවා. ඉතින් එහෙම සිටින අපි අද ඇයි පහරකමින් බාධාකම් තුලින් ජීවත් වන්නේ? හලෙලූයා. උන්වහන්සේ පොරොන්දු වෙලා තියෙනවා නම් ඔබේ සිතේ ආශාවන් මං ඉෂ්ට කර දෙනවා කියලා අපිට තිබෙන උන්වහන්සේ තුල විශ්වාසය තබන්න, අපිට තිබෙන උන්වහන්සේ තුල ප්‍රීතිවන්න, අපිට තිබෙන උන්වහන්සේගේ ප්‍රීතිය අපේ ශක්තිය කරගන්න සෙනෙහවන්තය. මේ දේ කරන්නට නම් අපි මුලින්ම යම්කිසි කාරණා කීපයක් පිළිබඳ ඉගෙන ගත යුතුයි. හලෙලූයා. ප්‍රථම කාරණාව නම් ඔබ පළවෙනියටම මතක තියාගත යුතුයි. දෙවියන් වහන්සේ මේ අපට දුන් දෙවියන් වහන්සේ නම් ආත්මයන්න් කෙනෙක් බව. මම නැවත වාරයක් කියන්න. මේ පොරොන්දු ඔබගේ ජීවිතයට අයිති කරගන්න නම් ඔබ නැවත ඉපදීම ලැබපු ඔබගේ ආත්මය තුල අද ශුද්ධපයන් වහන්සේ ජීවත් වෙනවා. ඔබගේ ආත්මයට අද නව ජීවනයක් ඇතුළලා සදාතන ජීවනය ලැබිලා. බොහෝ අය සිතනවා මට සදාතන ජීවනය ලැබෙන්නේ නැහැ ස්වර්ගයට ගියහම කියලා. නෑ සෙනෙහවන්තය. ඔබට මේ වන විට ස්වාමීන් වහන්සේ සදාතන ජීවනය ලබා දී අවසానයි. ඒකයි ස්වාමීන් වහන්සේගේ වචනේ කියන්නේ 2 කොරින්ති 5:17 කියනවා යම් කෙනෙක් ක්‍රිස්තුස් වහන්සේ තුල වේ නම් එතන ඇත්තේ නව මැවිල්ලක් කියලා. සියලු දේ පහ පැරණි දේ පහව ගොස් ඇත බලන්න සියල්ල දේ. හලෙලූයා. සියල්ල අලුත් වී තිබේ. පරණ මනුෂ්‍ය පහව ගිහිලා ඔබගේ ආත්මයට නව ජීවනයක් පැමිණිලා. හලෙලූයා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. හලෙලූයා. ඉතින් එසේනම් ස්වාමීන් වහන්සේ ආත්මයක් දෙවියන් වහන්සේ කියන්නේ ආත්මයක් නම් නිතරම ආත්මයක් ගනුදෙනු කරන්නේ තවත් ආත්මයක් සමග පමණයි. හලෙලූයා. ස්වාමීන් වහන්සේට ඔබගේ උන්වහන්සේ තවල ඔබ තබන විශ්වාසය පෙන්වන්න අවශ්‍ය නම් ස්වාමීන් වහන්සේ දකිය යුත්තේ ඔබගේ ආත්මය. ස්වාමීන් වහන්සේ තුල ඔබ ප්‍රීති වෙන බව ස්වාමීන් වහන්සේ දැකිය යුතු නම් හලෙලූයා. උන්වහන්සේ එය දකින්න යන ඔබගේ ආත්මය තුලින් සෙනෙහවන්තය. මන්ද උන්වහන්සේ ආත්මය. හිතෝපදේශයේ 20 වෙනි පරිච්ඡේදයේ 27 මෙහෙම කියනවා මනුෂ්‍යයාගේ ආත්මය ස්වාමීන් වහන්සේගේ පහනය. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. ඔබගේ ආත්මය මගේ ආත්මය තමයි දෙවියන් වහන්සේගේ පහන. එය සියලුම ඇතුල් කොට්ටාශ සෝදිසි කරන්නේ. ඔබගේ ජීවිතයේ තියෙන හැම ප්‍රශ්නයක්ම, අභ්‍යන්තරයේ තියෙන හැම ගැටලුවක්ම, ප්‍රීතියක්ම, දුකක්ම හැම දෙයක්ම ස්වාමීන් වහන්සේ ඔබගේ ආත්මය කාරණ කොටගෙනයි සොයලා බලන්නේ. ඒකයි කියන්නේ මිනිස්යාගේ ආත්මය තමයි ස්වාමීන් වහන්සේගේ පහන. ඔබගේ ජීවිතය උන්වහන්සේ ඔබ ප්‍රීතියෙන් කාලය ගත කරනවාද කියලා උන්වහන්සේ බලන්නේ ඔබගේ දැස් දිහා බලලා නෙමෙයි, ඔබගේ මුඛයේ තිබෙන සිනාව දිහා බලලා නෙමෙයි. හලෙලූයා. උන්වහන්සේ පරීක්ෂා කරන්න ඔබගේ ආත්මය දිහා. හලෙලූයා. මිනිස්යාගේ ආත්මය
ස්වාමින් වහන්සේගේ පහනේ. මේ දේ කළ හැක්කේ දෙවියන් වහන්සේට පමණයි සෙනෙහවන්තේ. මන්ද උන්වහන්සේගේ ස්වරූපයේ සමානත්වයෙන් අපගේ මේ අතුලාන්ත මනුෂ්‍යය ලැබෙලා තිබෙනවා. අපි ඒකයි දකින්නේ උත්පත්ති පොතේ තිබෙනවා මැවීම් පිළිබඳව සාරාංශ දෙකක්. මැවීම් පිළිබඳ විස්තර දෙකක් අපි දකිනවා. හලෙලූයා. මේ දේ දන්නේ නැති සමහරක් අය සමහර අය කතා කරලා කියනවා මේවා කට කතාවෙන් බයිබලයේ තියෙන්නේ. ඒකයි මේ මිනිස්සුන්ගේ කට කතාව වලින් ඇවිල්ලා මැවීම පිළිබඳ විග්‍රහ දෙකක් බයිබලයේ තිබෙනවා. හලෙලූයා. ඒගොල්ලන්ට ආත්මීක හෙලිදරව්වක් නැහැ. හලෙලූයා. පළවෙනියටම දිව්‍යයන් වහන්සේගේ ස්වරූපයෙන් හා සමානත්වයෙන් මේ ආත්මික මනුෂ්‍යයයි ස්වාමින් වහන්සේ මවන්නේ. අපි ඉංග්‍රීසි වලින් කියන created, Hebrew වලින් bara, create out of nothing. මනුෂ්‍යගේ ආත්මය දෙවියන් වහන්සේ මවනවා. ඊට පස්සේ පොළවෙන් දෙවියන් වහන්සේ මනුෂ්‍යව අඹනවා. අපි ඉංග්‍රීසියෙන් කියන creating and forming the man. මේ දෙක වෙනස් දෙකක් සෙනෙහවන්තේ. මේ මවපු ශරීරය අපි අද ඔබ දකින්නේ මේ සජීව විකාශය තුලින් ඔබ දකින්නේ මේ මවපු ශරීරය මනුෂ්‍යව නෙමෙයි. ආත්මික මනුෂ්‍යව නෙමෙයි. අඹපු මනුෂ්‍යවයි. හලෙලූයා. ඒකයි මේ දෙකක් දකින්නේ. නමුත් උන්වහන්සේගේ ස්වරූපයෙන් හා සමානත්වයෙන් සිටින අප අතුලාන්ත මනුෂ්‍යය උන්වහන්සේ පරීක්ෂා බලන. අපි තව ගැඹුරට පල්ලෙහාදී මේ දේ ගැන කතා කරමු. ඉතින් එසේනම් අපේ මේ බාහිර මනුෂ්‍යයා අපිට එක්සර්සයිස් කරලා ව්‍යායාම් කරලා එහෙම නැත්නම් ජිම් වලට ගිහිල්ලා අපිට මේ ශරීරය ගොඩනගා ගන්නට පුළුවන්. ආමෙන්. එසේම අපිට මේ අතුලාන්ත මනුෂ්‍යයාවත් ගොඩනගාගත ආකාර දේව වචනය තුල අපිට දකින්නට පුළුවන් සෙනෙහවන්තේ. මේ අතුලාන්ත ස්වාමින් වහන්සේගේ ස්වරූපයේ සමානත්වයෙන් හැදුණු මේ අතුලාන්ත මනුෂ්‍යයාවත් උන්වහන්සේ තුල අපිට ශක්තිමත් වන්නට, උන්වහන්සේට තව කිට්ටු වන්නට, සම්බන්ධ වන්නට, මිනිසෙකුගේ සාර්ථකත්වය කුමක්ද කියලා ඔබගෙන් යමෙක් ඇහුවොත් කිතුණෙකු නම් ඔබ කියයි ඔහුගේ ව්‍යාපාරය සාර්ථක වේ නම්, ඔහුගේ විවාහය සාර්ථක නම්, ඔහුගේ දරුවන්ගේ සාර්ථකකම නම් ඒ විදිහට තමයි ලෝකයේ සමහරක් වෙලාවට දකි සාර්ථකත්වය. නමුත් ඔබගේ සාර්ථකත්වය නම් ඔබගේ මෞම්කාරයන්ට ඊටාම කිට්ටුවෙන් ඔහුගේ කැමැත්ත ඉටු කරමින් ජීවත් වීම තමයි ඔබගේ සාර්ථකත්වය. කිතුණෙකුගේ සාර්ථකත්වය නම් මෞම්කාරයාගේ සැලැස්ම හඳුනාගෙන ඒ සැලැස්ම තුළ ජීවත් වීම තමයි සාර්ථකත්වය. ඔබට තිබෙන මුදල් ප්‍රමාණය නෙමෙයි. සභාවේ සිටින මිනිසුන් ප්‍රමාණය නෙමෙයි. හලෙලූයා. ඔබගේ බැංකු ගිණුමේ තිබෙන ඉතිරි කිරීමේ මුදල් ප්‍රමාණය නෙමෙයි. ඔබට තිබෙන ව්‍යාපාර ගණන නෙමෙයි. ඔබගේ දරුවන්ට තිබෙන උසස් ඉගෙනීම් ඩිග්‍රී ප්‍රමාණය නෙමෙයි සෙනෙහවන්තේ. ඔබගේ මෞම්කාරයාගේ සැලැස්ම තුළ ඔබ කොපමණක් ගැඹුරට ජීවත් වෙනවද යන්නේ. මෙයයි කිතුණෙකුගේ සාර්ථකත්වය. ඔබ සිතා බලන්න. ඉතින් එය සාර්ථක කර ගන්නා විට තමයි දෙවියන් වහන්සේ කියන්නේ උඹේ ආශාව, සිතේ ආශාවම ඉෂ්ට කර දෙනවා. ඔබ ස්වාමින් වහන්සේට කිට්ටු වන්න. උන්වහන්සේගේ වචන තුළ ගොඩනැගෙන්න ගැටෙන්න. හලෙලූයා. මේ ආත්මයන් වහන්සේ සමග සම්බන්ධ වෙන්න. හලෙලූයා. අපගේ ජීවිතය උන්වහන්සේ හා ආකාරයෙන්ම ඉහළට එස් වෙන්නට පටන් ගන්නවා. ඒකයි ස්වාමීන් වහන්සේ මා ආවේ අධික ලෙස ජීවනය දෙන්නට. මේ උන්වහන්සේගේ කැමැත්තයි. ප්‍රශංසා වේවා. ඉතින් මා ඔබ සමග කාරණා කිහිපයක් බෙදා ගන්නට යනවා. මේ කොහොමද අපි මේ ආත්මික මනුෂ්‍යව ගොඩනගා ගන්න සෙනෙහවන්තේ. ඔබට ආශිර්වාද උන්වහන්සේ අපි මුලින්ම ගීතාවලිය 37 දැකපු ඒ කාරණා ඔබගේ ජීවිතය තුළ සම්පූර්ණ වන්න, උන්වහන්සේ කෙරෙහි විශ්වාසය තබන්න, උන්වහන්සේ තුළ ප්‍රීති වන්නට නම් හලෙලූයා. ඔබ ආත්මයෙන් උන්වහන්සේට කිට්ටු විය යුතුයි. ඔබගේ ආත්මික මනුෂ්‍යයා වර්ධනය විය යුතුයි. ඔබ සොයුරියක් වෙන්නට පුළුවන්. නමුත් ඔබ ඇතුළත සිටින ඔබගේ ආත්මය, හලෙලූයා, ආත්මයට පුරුෂ ලිංග ස්ත්‍රී ලිංග ભેදයක් නැහැ. නිතරම අපි දකින්නේ පුරුෂ ලිංගෙන් ආත්මය. ඔහු නව මැවිල්ලක් කියලා දෙකොරින්ති පොතේ 5:17 කියන්නේ. දෙවියන් වහන්සේ ආත්මයක්. නමුත් නිතරම හින් කියන නැත්තම් ඔහු කියන ඒ පුරුෂ ලිංග පදයෙන් ආත්මය හඳුන්වනවා. හලෙලූයා. ඉතින් අපගේ ආත්මය අපි වර්ධනය කරගත යුතුයි. ඉතින් පළවෙනි කාරණාව විදිහට මම ඔබ සමග බෙදා ගන්නට කැමතියි. අප දේව වචනය මෙනෙහි කිරීම තුළින් අපගේ ආත්මය වර්ධනය කරගත හැකි සෙනෙහවන්තය. හලෙලූයා. ඔබ දේව වචනය ඔබගේ ආත්මයට තැන්පත් කරගන්නට ඔබගේ ආත්මය සමග ස්වාමින් වහන්සේ
ගනුදෙනු කරන්නට පටන් ගනි. ඔබට මේ තේරෙන්නට පටන් ගනි. හලෙලූයා. ඒකයි ස්වාමීන් වහන්සේ යොෂුවට කියනවා යොෂුවා පොතේ පළවෙනි පරිච්ඡේදයේ 8 වෙනි වගන්තියේ කියනවා මේ ව්‍යවස්ථාපත නුඹේ මුඛයෙන් පහ නොවේවා කියලා. මම උඹව ප්‍රෝදුම් දේශයට ගෙනියන්නට යන්නේ. කිරියෙන් පැණියෙන් ගලා යන දේශයකට මම නුඹව ගෙනියන්නට යන්නේ. ස්වාමීන් වහන්සේ ඒත් කියනවා මේ ව්‍යවස්ථාපත නුඹේ මුඛයෙන් පහ නොවේවා. එහි ලියා තිබෙන සියල්ල කරන්ට බලා ගන්න පිණිස රෑ දවල් ඒ මෙනෙහි කර ගන්නට. එවිට නුඹේ මාර්ගය සඵල වේ නුඹට සුබ සිද්ධ වන්නේ. ස්වාමීන් වහන්සේ මේ වෙද්දිත් යොෂුවට කියලා තින්නේ කිරියෙන් පැණියෙන් උතුරන්න යන දේශයක් නොවේ මේගොල්ලෝ රැගෙන යන්නට යන්නේ. උන්වහන්සේ කිව්වේ කිරියෙන් පැණියෙන් උතුරා යන දේශයකටයි ඔවුන්ව ස්වාමීන් වහන්සේ රැගෙන යන්නට යන්නේ. එහෙනම් ඔවුන්ට මේ දේශයේ කළ යුතු කිසිවක් තිබුණේ නැහැ. ආදම්ව ස්වාමීන් වහන්සේ ඒදන් නුවරට දැමුව විට ආදම්ට කොටන්නට ගස් හිටවන්න තිබ්බේ නැහැ. ස්වාමීන් වහන්සේ සියල්ලම අවසానයි. උඩ තිබ්බේ භුක්ති විඳ බලා ගන්න පමණයි. එලෙසම ස්වාමීන් වහන්සේගේ දරුවන්ට අද අපි කිතුනන ස්වාමීන් වහන්සේ එපිස පොතේ එකේ තුනේ කියනවා සියලුම ස්වර්ගීය ආශිර්වාද වලින් අපි ආශිර්වාද කරලා. ඇයි අද කිතුනුවන් මේ ආශිර්වාද භුක්ති විඳින්නේ නැත්තේ? ප්‍රථමයෙන්ම සෙනෙවන්ත ක්‍රිස්තුස් වහන්සේ කියන හෝසියා පොතේ මාගේ සෙනඟ විනාශ කරන්නේ විනාශ වන්නේ දැනුම මදිකම නිසායි කියලා. My people are destroyed for the lack of knowledge. ඒක කියන්නේ කර්මකාරක වාක්‍යයක් destroyed are destroyed නැත්නම් විනාශ කරනු ලබන්නේ. ඇයි? කවුද විනාශකාරයා කියන්නේ? යක්ෂයා. ඔබ ස්වාමීන් වහන්සේගේ වචනය ඔබගේ ආත්මය තුල නැත්නම් සෙනෙවන්තය ඔබගේ නිවස ස්වාමීන් වහන්සේ කියන වැලි මත තනපු නිවසක් ආකාරයට සමාන කරනවා. මේ පැත්තෙන් එන හුළඟටත් ඔබ විසි වෙලා ඔබගේ නිවස විනාශ වෙනවා. මේ පැත්තෙන් එන කටකතාවටත් ඔබ විනාශ වෙනවා. ඔබ කේන්ති ගන්නවා. ඔබ තිත්තකම ඇති කර ගන්නවා. මේ පැත්තෙන් එන ආර්ථික ප්‍රශ්න වලටත් ඔබ කඩා වැටෙනවා. ඔබ ලෝකයේ දිහා බලන ඔබ ලෝකයට විශ්වාසය තබනවා. ලෝකයේ කෙරෙහි ඔබගේ විශ්වාසය තබනවා. ඔබ ස්වාමීන් වහන්සේගේ ඒ සිතේ ආශාවන් ඉෂ්ට කර දෙන්න ස්වාමීන් වහන්සේගේ හස්තය ඔබ අත්දකින්නේ නැහැ. ඇයි? ඔබගේ ජීවිතය ස්වාමීන් වහන්සේගේ වචනය තුළ ගොඩ නැගී නැහැ. මේ ව්‍යවස්ථාපත නුඹේ මුඛයෙන් පහ නොවේවා. තව කාරණාවක් අපි දකිනවා. ඔබ දේ වචනේ කියුවට විතරක් මදි. එය ඔබගේ මුඛේ ප්‍රකාශිතයි. ස්වාමීන් වහන්සේ කියන්නේ මේ දේවස්ථාන නුඹේ මනසෙන් පහව නොවේවා කියලා. උන්වහන්සේ කියන්නේ මේ ව්‍යවස්ථාපත නුඹේ හදවතින් පහව නොවේවා කියලා. උන්වහන්සේ කියනවා මේ ව්‍යවස්ථාපත නුඹේ මුඛයෙන් පහ නොවේවා. ක්‍රිස්තුස් වහන්සේ දනන් හිටියා. යක්ෂයා උන්වහන්සේ පරීක්ෂාවට පැමුණුව විට උන්වහන්සේ හිතේ තියෙන දේ හිතේ තියන් හිටින උන්වහන්සේ කිව්වා එය මෙසේ ලියා ඇත. It is written. Satan. Hallelujah. ඔබගේ දෙවියන් වහන්සේගේ වචන තුළ ඔබ ගොඩ නගා ගන්න විට ඒ දිවාරය ඔබ මෙනෙහි කරන විට විශේෂයෙන් මේ මෙනෙහි කිරීම කියන වචනයට හෙබ්‍රු භාෂාවේ ලියලා තියෙන මට කියන එක මට කියන එක කියන්නේ මේ මට under breath meditate muttering under breath අපි හිමින්සර දේව වචනේ ප්‍රකාශ කරනවා. ආර්ථික ප්‍රශ්නයක් ආවිත ඔබ කියනවා සමිඳානුමාගෙන් දෙරහන මට අග හිඟක් නොවන්නේ. හලෙලුයා. නමුත් ඔබගේ බැංකුවේ ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. නමුත් ඔබ දැකීමෙන් ගමන් කරන්නේ ඔබ ප්‍රතික්ෂේප කරනවා. මන්ද ඔබ දේව වචනය තුළ ඔබගේ ජීවිතය. ඔබ සිහි කරනවා මගේ නාගරිකත්වය ස්වර්ගයයි. එසේනම් මේ බැංකු ගිණුමේ තිබෙන මුදල් ප්‍රමාණයට නෙමෙයි මගේ හිඟකම සම්පූර්ණ වෙන්නේ. උන්වහන්සේගේ තේජසේ මහිමේ ප්‍රකාරයටයි උන්වහන්සේ මගේ හිඟකම සම්පූර්ණ කරන්නේ. හලෙලුයා. ඔබගේ මේ ඇදහිල්ල ඔබගේ විශ්වාසය මේ ස්වාමීන් වහන්සේගේ වචනය තුළ උන්වහන්සේ අපි දැක්කා මනුෂ්‍යයාගේ ආත්මය තමයි උන්වහන්සේගේ පහන. අපි දැක්කා පළවෙනි පදේ උන්වහන්සේ මෙහෙම කිව්වා මනුෂ්‍යයාගේ ආත්මය ස්වාමීන් වහන්සේගේ පහන. උන්වහන්සේ ඔබව පරීක්ෂා කරද්දී ඔබගේ ආත්මය තුළ උන්වහන්සේගේ වචනය ගොඩනැගී තිබෙන උන්වහන්සේ දකින්න විට උන්වහන්සේගේ වචනයට අයිති පොරොන්දු ඔබගේ ජීවිත තුළ සඵලවන්නට යනවා. ස්ථිරවන්නට යනවා සෙනෙහවන්තය. මේ ව්‍යවස්ථාපත නුඹේ මුඛෙන් එසේනම් ඔබ ප්‍රශ්නයක් තුලින් ගමන් කරද්දී ඔබ බාධාවක් තුලින් ගමන් කරද්දී ඔබ සිත්ඇවුලක් තුලින් ගමන් කරද්දී හලෙලුයා අපේ මනසින් වටහා ගන්නට බැරි උන්වහන්සේගේ සමාදානය මා තිබෙනවා. ලෝකයේ සමාදාන නෙමෙයි මට ස්වාමීන් වහන්සේ දීලා තිබෙන්නේ. උන්වහන්සේගේ සමාදානය. එහෙනම් මම කනගාටු වෙන්න ප්‍රතික්ෂේප කරනවා. මම කනස්සල්ු වෙන්න ප්‍රතික්ෂේප කරනවා. උන්වහන්සේ මගේ සමාදානයයි. හලෙලුයා. ප්‍රශංසා වේවා. මේ ව්‍යවස්ථාපත නුඹේ මුඛයෙන් පහන වේවා. හලෙලුයා. උන්වහන්සේ මා නිසල දේ මත සතපොසේ ප්‍රශංසා වේවා.
උන්වහන්සේගේ තේජසේ සම්පතේ ප්‍රකාරයට මගේ හිඟකම සම්පූර්ණ කරනවා. මම මේ හිඟකම ගැන පසුතැවිලි වෙන්නේ නැහැ. කනගාටු වෙන්නේ නැහැ. කනස්සලු වෙන්නේ නැහැ. උන්වහන්සේ මාව කවදාවත් ලැජ්ජාවටපත් කරන්නේ නැහැ. ඔබ ව්‍යවස්ථාව ඔබ දෙවියන් වහන්සේගේ වචන ඔබගේ මුඛයෙන් ප්‍රකාශ කරනවා. හලෙලූයා. ඔබ ස්වාමීන් වහන්සේ ඒ බඳු මිනිසයා උපමා කරනවා ගලක් මත තමන්ගේ නිවස දැනු මිනිසෙකුට. සුලිසුලං පැමුණත් සැඩ පහර පැමුණත් ඒ නිවස කැඩෙන්න බෙදෙන්න යන්නේ නැහැ. ඔබ වචනේ තුල සදාකාලයට ස්ථිරයි සෙනෙහවන්තේ. ප්‍රශංසා වේවා. හලෙලූයා. එසේනම් මේ ලෝකයේ ප්‍රකාරයට සමහර කිතුනවා මේ වැරද්ද කරනවා. වෙන කෙනෙක් සාර්ථකත්වයේ ලබනවා දැක්කහම ඒ මිනිස්සයා යා මේ දේ කරලා තමයි සාර්ථකත්වය ලැබුවේ. මමත් ඒ දේ කරනවා. තව කෙනෙකුව අනුගමනය කිරීමෙන් අපගේ ජීවිතයට සාර්ථකත්වය ලැබෙන්නේ නැහැ සෙනෙහවන්තේ. ඔහුට අනුගමනය කළා ඔහු සාර්ථකත්වයේ කරා ගිය ගමන ඔහුව අනුගමනය කිරීමෙන් ඔබට ලැබෙන්නට යන්නේ නැහැ. මොකද ස්වාමීන් වහන්සේගේ වචනය කියන්නේ ඊට විරුද්ධ දෙයක්. උන්වහන්සේ කියනවා මේ ව්‍යවස්ථාපත නුඹේ මොකෙන් පහන වේවා. එහි ලියා තිබෙන සියල්ල කරන්ට බලා ගන්න පිණිස රෑ දවල් ඒ ගැන මෙනෙහි කරන්න. එවිට නුඹේ මාර්ගයේ සඵල වී නුඹට සුභ සිද්ධ වන්නේ. තව කෙනෙකුම අනුගමනය කිරීමෙන් නෙවෙයි. තව කෙනෙකුගේ සාර්ථකත්වයේ පිළිපස්සේ තිබෙන සමීකරණය ඔබ හොයාගෙන මමත් ඒ දේ කරලා සාර්ථක වෙනවා. එහෙම නෙමෙයි සෙනෙහවන්තේ. ඔබ ස්වාමීන් වහන්සේගේ වචනය තුල ගොඩ නැගෙන විට උන්වහන්සේගේ වචනේ කියනවා the exaltation does not come from east or west. උසස් වීම පැමිණෙන්නේ නැගෙනහිරින්වත් බටහිරින්වත් දකුණින්වත් නෙමෙයි සෙනෙහවන්තේ. ඔබ උසස් කරන්නේ ඔබ සිටින තැනින් කසල ගොඩින් දිලින්දව ඔසවන්නේ ස්වාමීන් වහන්සේ පමණයි. ප්‍රඥාවන්තයන්ගේ ප්‍රඥාව වනසාලන්න ලෝකයේ මෝඩ දේ පාවිච්චි කරන දෙවියන් වහන්සේ. එහෙනම් ඔබව ස්වාමීන් වහන්සේ උසස් කරන්න ඔබට ඩිග්‍රී එකක් අවශ්‍ය නැහැ සෙනෙහවන්තය. උන්වහන්සේ ඔබට ව්‍යාපාරයක් ලබා දෙන්න ඔබට ව්‍යාපාර ඥානය අවශ්‍ය නැහැ සෙනෙහවන්තය. ස්වාමීන් වහන්සේ තුල ඔබ ස්ථිර වෙන විට ඔබට හිතා ගන්න බැරි දේ ස්වාමීන් වහන්සේ ඔබගේ ජීවිතයට නිදහස් කරන්නට යනවා. උන්වහන්සේගේ වචනය තුල ඔබ ස්ථිර වන විට ස්වාමීන් වහන්සේ ඔබ ඔසවන්නට යනවා. ඔබගේ සිතෙහි ආශාවල් ඉෂ්ට කර දෙන්නට යනවා ස්වාමීන් වහන්සේ. උන්වහන්සේට ප්‍රශංසා වේවා. එසේනම් ප්‍රථම කාරණා විදියට ඔබ හිතට ගත යුතුයි. ඔබ ලෝකයට ඇර තිබෙන හැම දොරක්ම වහන්න සෙනෙහවන්තේ. ලෝකයේ අයගෙන් ඔබ ගන්න අවවාද උපදේශන ඒ ඔක්කොම දොරවල් වහන්න. ඔබ ස්වාමීන් වහන්සේගේ වචනය තුල ගොඩ නැගින්න. මේ වචනේ මෙනෙහි කරන්න. ඔබගේ කාලය උන්වහන්සේගේ පාද පාමුල වැය කරන්න. මේ වචනය සමග ඔබ කාලය ගත කරන විට මේ වචනය තුලින් උන්වහන්සේ ඔබට කතා කරන්නට පටන් ගන්නවා. පිළිතුරු දෙන්නට පටන් ගන්නවා. අපේ බයිබලයේ කියනවා උන්වහන්සේගේ වචනය තමයි අපේ පාදයට පහන කියලා. උන්වහන්සේ ඔබ වැරදි තීරණයක් ගන්නට යද්දී, වැරදි දිශාවකට ඔබ පාදය තබන්නට යද්දී, පියවර තබන්නට යද්දී, ඒ වචනය තුලින් උන්වහන්සේ ඔබව නිවැරදි කරයි සෙනෙහවන්තය. ආමෙන්. ඔබට දිශාවක් තෝරා ගන්නට බෑ. ඔබට ඉදිරියේ පෙරෙන්නේ නැත්නම් එතකොට ස්වාමීන් වහන්සේගේ වචනය කියන උන්වහන්සේගේ මාවතට ආලෝකයත් උන්වහන්සේගේ වචනයි. එහෙනම් ඔබ කෙබඳු ව්‍යාපාරයක්ද තෝරාගත යුත්තේ? කෙබඳු කෙනෙක්ද ඔබ විවාහ විය යුත්තේ? කෙබඳු සභාවකටද ඔබ එකතු විය යුත්තේ? ඔබ මේ ප්‍රශ්න තුලින් දැවෙමින් ඉන්න කෙනෙක් නම් ඔබ ස්වාමීන් වහන්සේගේ වචනය මෙනෙහි කරන විට, ඒ තුල ක්‍රියාත්මක වන විට, ඒ තුල ඔබගේ ජීවිතය ගොඩනැගෙන විට ඔබගේ මාවතට මේ වචනේ එළියක් වෙන්නට යනවා සෙනෙහවන්තේ. ඔබ වලවල පාදයේ හිර කරගෙන ඔබ වැටෙන්නට යන්නේ නැහැ. අන්ධකාරයේ යක්ෂයා විසින් අටවන උගුල් වලට ඒ මලපත් වලට වසු වෙන්න යන්නේ නැහැ. මන්ද උන්වහන්සේගේ වචනය ඔබේ පාදයට පහනක් වෙනවා සෙනෙහවන්තේ. ඔබට ස්වාමීන් වහන්සේ දැක්මක් දෙන්නට යනවා. He shall give you a vision as you meditate on his word by his spirit. Hallelujah. Hallelujah. මේ ඔක්කොම වෙන්නේ කොතනද? ඔබගේ ආත්මය තුල සෙනෙහවන්තය. ඒකයි කිව්වේ මනුෂ්‍යයාගේ ආත්මයයි ස්වාමීන් වහන්සේගේ පහන. මේ ආත්මය තුල ස්වාමීන් වහන්සේගේ මඟ පෙන්වීම ක්‍රියාත්මක වීමට අවශ්‍ය නම් ඔබ උන්වහන්සේගේ වචනය තුල ගොඩනැගිය යුතුයි සෙනෙහවන්තය. මේක තමයි පළවෙනි කාරණාව විදිහට මම ඔබත් සමග බෙදා ගන්න. හලෙලූයා. දෙවෙනි කාරණාව විදිහට තමයි මේ ඉගෙන ගන්න වචනය. අපි ඉගෙනගෙන මේ මනුෂ්‍ය මනසේ විතරක් තියාගෙන මදි සෙනෙහවන්ත. අපි මේ වචනය ක්‍රියාත්මක කරන්නට ඕනේ.
වචනේ එකයි ස්වාමී යාකෝබ් පොතේ පළවෙනි පරිච්ඡේදය 22 කියනවා නමුත් නුඹලාම රවටා ගනිමින් වචනය අසන්නෝ පමණක් නොවි එය පිළිපදින්නෝ වෙන්න. ආමෙන්. වචනය පිළිපදින්නෝ වෙන්නට කියලා කියනවා. ගොඩක් අය මේ වචනය අහපුවාම ඒගොල්ලෝ වචනය පිළිගන්නවා. ඔව් ඒක තමයි ඇත්ත. නමුත් වචනය විසින් අපට මඟ පෙන්වන දේ, කරන්නට මඟ පෙන්වන දේ ඔවුන් බොහෝ විට කිරීමට මැලි වෙනවා. ඒකයි මේ යාකෝබ්තුමා කියන්නේ. නමුත් නුඹලාම රවටා ගනිමින් වචනය අසන්නෝ පමණක් නොවි. පොඩ්ඩක් නවතිමු. ඔබ වචනය අසන කෙනෙක් නම් දේවදාසය පණිවිඩය නිකුත් කරන අද නම් ස්වාමීන් වහන්සේ මට කතා කරා. නමුත් උන්වහන්සේ වචනය තුලින් ඔබට හිතට ලබා දුන්නේ පණිවිඩය යම් කිසි ඒ ප්‍රොපේතමය ක්‍රියාවක් කරන්නට වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් ඔබගේ ජීවිතේ නිවැරදි කිරීමක් වෙන්නට පුළුවන්. ඔබ ඒට කීකරු වෙන්නේ නැත්නම් ස්වාමීන් වහන්සේ කියනවා නුඹලාම රවටා ගනිමින් කියන වචනේ අසන කෙනෙක් පමණක් නම් ඒ ක්‍රියාත්මක කරන්නේ නැත්නම් නුඹලාම රවටා ගන්න කෙනෙක්. අපි අපිවම රවට ගන්න කෙනෙක් වෙනවා. හලෙලූයා. අද ස්වාමීන් වහන්සේ මට දේශනාදී කතා කරා. මගේ යාඥා ජීවිතය අලුතෙන් ආපහු පටන් ගන්න. මම වැඩිපුර කාලයක් ස්වාමීන් වහන්සේත් ගත කරන්න පටන් ගන්නවා. හලෙලූයා. නමුත් අපි ඊළඟට සමුදා දවසේ පටන් සතිය පුරා අපි කාලය ගත කරද්දී අපිට මේ වචනය අමතක වෙනවා. අපි ඒ ක්‍රියාත්මක කරන්න මැලි වෙනවා. එතකොට අපි ඉරිදට වචනේ අසන්නෙක් පමණක් වෙනවා. එතකොට ස්වාමීන් වහන්සේ කියනවා නමුත් නුඹලාම රවටා ගනිමින් වචනේ අසන්නෝ පමණක් නොවි. එය පිළිපදින්නෝද වෙන්න. හලෙලූයා. ප්‍රශංසා වේවා. එතකොට වචනේ පිළිපදිනවා කියන්නේ මොකද්ද? අපි ඉංග්‍රීසියෙන් කියන begin to practice the word කියලා. ප්‍රැක්ටිස් කරන්න. දෙවියන් වහන්සේගේ වචනේ පුහුණු කරන්න. දෙවියන් වහන්සේගේ වචනේ පුහුණු කරන්න ඕනේ. දෙවියන් වචනේ තියෙන දේවල් අත්හදා බලන්නට ඔබ පුරුදු වෙන්න. ආමෙන්. අපි උදාහරණයකට ගත්තොත් දීපල්ලා එවිට නැවත මිටිබැඳ පොළොව සොලව ස්වාමි වත් කරගෙන ඔබට ලබා දෙනවා කියලා ස්වාමීන් වහන්සේ වචනේ කියනවා. Give, it shall be given. Pressed down, shaken together, running over shall men give unto your bosom. දෙන්න. එතකොට අපි එහෙනම් පැස්ටාද කතා කරා. මට හොඳටම ස්වාමීන් වහන්සේ දීම ගැන කතා කරා. මම දෙන්න. බිරිඳත් එක්ක කතා කරන අපි තව ටිකක් වැඩිපුර දෙන්න අපි හදවත හදා ගන්න ඕනේ. මන්ද මේක දේව රාජ්‍ය ප්‍රතිපත්තිය. ආමෙන්. එහෙම කරලා ඔබට දීමට අවස්ථාව පැමිණෙන්නට අන්ධකාරය විසින් යක්ෂය විසින් ඔබට නොයෙක් බාධක ගෙනේ. තව බිල් ගෙනේ. නමුත් හල්ලුයා ඔබට එවිට තීරණයක් ගත යුතුව පැමිණෙනවා. අවස්ථාවක් පැමිණෙනවා. ඔබ දෙනවද නැද්ද? ඔබ ඒ පුහුණු කරගන්න අවස්ථාවක් වෙන්න පැමිණෙනවා. ඔබ දුන්නොත් ස්වාමීන් වහන්සේ කියනවා මිටි බැඳ සොලෝ. එතකොට අපි වචනේ පුහුණු කරන අවස්ථාවක් වෙනවා. හලෙලූයා. සමහර විට රෝගී කෙනෙක් වෙන්නත් පුළුවන්. ස්වාමීන් වහන්සේගේ වචනේ කියනවා සභාවේ වැඩි මහල්ලන් කැඳවා තවුන තෙලින් ආලේපයකට ඇදහිල්ලෙන් පුදන යාඥාවෙන් රෝගියාට සුවය ලැබේ කියලා. හලෙලූයා. නෑ මම ඉස්සෙල්ලම පැරඩෝල් එකක් බීලා බලන්න. නෑ ඔබ පුහුණු කරන්න අවශ්‍ය නම් ඔබ දේව සේවකයට කතා කරන්න, වැඩි මහල්ලෙක්ට කතා කරන්න, දේව දාසයට කතා කරලා කියන්න පැස්ටර් මම දන්නවා මේ වචනයට අනුව පැස්ටර් මට යාඥා කරොත් මම ඇදහිල්ලෙන් මම මේ සුවය ඇති කර ගන්නවා කියලා. අපිට දොස්තර ගාවට යන්න පුළුවන්. එහෙම නැත්නම් වචනේ පුහුණු කරන්නටත් හැකියාව ලැබෙනවා. පුහුණු කරන්න ඔබව ආත්මිකව වර්ධනය වෙනවා. ඊළඟ පාර පුංචි දෙයකින් ඔබ මෙය ජීවිතයට අයිති කරගත්ත විට විශාල දෙයකට ඔබට මුහුණ දීමට මේ පුංචි අත්දැකීම උපකාර වෙන්නට යන සෙනෙහවන්තේ. හලෙලූයා. ප්‍රශංසා වේවා. එතකොට අපි මේ දේ වචනය පුහුණු වෙද්දී අපිට බෑ සැකේ වචන කතා කරන්න. අධෛර්යාත්මක වචන කතා කරන්න බෑ. බියේ වචන, අසමත් වීමේ වචන, පරාජිත වචන කතා කරන්න බෑ. මන්ද මේ දේව වචනේට විරුද්ධයි. දෙවියන් වහන්සේගේ ප්‍රතිපත්තියට සම්පූර්ණයෙන් විරුද්ධයි. ඔබගේ මුඛයෙන් දෙවියන් වහන්සේ කියන තිත්තකමත් පැන්රස බවත් එකම දිය උල්පතකින් පැමිණෙන්නට බෑ. හලෙලූයා. ප්‍රශංසා වේවා. උන්වහන්සේගේ වචනේ කියන හිබ්‍රේ පොතේ 11 වෙනි පරිච්ඡේදය 3 ස්වාමින් වහන්සේගේ වචනයෙන් තමයි ලෝකයවල් මැව්වේ කියලා. ඉතින් ඔබගේ වචන වලට හැකියාව තිබෙනවා. මේ දේව වචනේ ඔබගේ මුඛයෙන් ප්‍රකාශ කරන විට ඔබගේ ජීවිතයේ සාක්ෂිය තුලින් ගොඩනගා ගන්නට. අන්ධකාර සැලසුම් පරාජය යක්ෂයව පරාජය කරේ ස්වාමීන් වහන්සේගේ වචනේ එය මෙසේ ලියා තිබේ කිය. හලෙලූයා. ඒ විට
ස්වාමීන් වහන්සේගේ වචනය නිතරම ඍණාත්මක නොව ධනාත්මකයි. ස්වාමීන් වහන්සේගේ වචනය තුල අවිශ්වාසවන්ත බව නැහැ. අසමත් වීම නැහැ. ඒ වචනය තුල බිය නැහැ. එතකොට යම් කිතුණුවෙක් බියේ වචන කතා කරනවා නම් ඔහුට කවදාකවත් බලාපොරොත්තු වෙන්න බෑ සෙනෙහවන්තේ ස්වාමීන් වහන්සේ ඔහුගේ හදවතේ ආශාවල් ඉෂ්ට කර දෙනවා කියලා. මන්ද වූ දේව රාජ්‍ය ප්‍රතිපත්ති වලට විරුද්ධව ඒකට ක්‍රියාත්මක වෙන්නේ. එහෙනම් ඔබ නිතරම ඇදහිල්ලේ වචන ප්‍රකාශ කළ යුතුයි. ඔබ වචනය ක්‍රියාත්මක කරන්නෙක් නම් ඔබ වචනය පුහුණු කරන්නෙක් නම් නිතරම ස්වාමීන් වහන්සේගේ වචනය ඔබගේ මුඛයෙන් ප්‍රකාශ කරන්න. අපේ දිවගයි මරණයේ සහ ජීවනයේ බලය තිබෙන. අපගේ වචන තුලයි. අපි කතා කරන වචන අනුව අපි එහි ඵල භුක්ති විඳී කියලා හිතෝපදේශය අපි දකිනවා 18 වෙනි පරිච්ඡේදයේ 21 වෙනි වගන්තිය මට මතක විදිහට හලෙලුයා. ඉතින් ස්වාමීන් වහන්සේ කියනවා යාකෝබ 1:22 නුමුත් නුඹලාම රවටා ගනිමින් වචනය අසන්නෝ පමණක් නොවේ ඒ පිළිපදින්න ඕනේ. මේ රවටා ගන්න කියන්නේ මොකද්ද? අපි අපිවම රවටා ගන්නවා කියන්නේ අපි ඉංග්‍රීසියෙන් කියන ඩිසීව් කරගන්නවා. අපි බොරුවට බලාපොරොත්තුවක් දී ගන්නවා අපි අපිටම. අපි වචනේ පුහුණු කරන්නේ නැහැ. අපි බියේ වචන ප්‍රකාශ කරනවා. අපි කලබලලා තීරණ ගන්නවා. අපි කලබලලා හතරවට යදුණා. අපි ස්වාමින් වහන්සේ ගාවට යාඥා කරන්න යන්නේ නැතුව අපි ලෝකේ ඉන්න මිනිස්සුන්ට කතා කරලා ටෙලිෆෝන් කරනවා. මේ ප්‍රශ්නෙට මොනවද කරන්න පුළුවන්? මේ ප්‍රශ්නෙට මොනවද කරන්න පුළුවන්? අපි ස්වාමින් වහන්සේ මතකද මම ප්‍රථමයෙන්ම කිව්වා උන්වහන්සේ සෝදිසි කරන්නේ මිනිස්යාගේ ඇතුල් කොට්ටාස සියල්ල අපේ ආත්මය කරනකොට. අපගේ සියලුම භෞතික ආශිර්වාද ප්‍රථමයෙන් නිදහස් වෙන්නේ ආත්මික තලය තුලයි. අපගේ ආත්මය තුල ඇදහිල්ල උන්වහන්සේ කෙරෙහි ඇති විශ්වාසය උන්වහන්සේ දකින විට ඔබට අවශ්‍ය භෞතික ආශිර්වාද උන්වහන්සේ නිදහස් කිරීමේ හැකියාව තිබෙනවා. මෙයයි දේව රාජ්‍ය ප්‍රතිපත්තිය. මේකට අපි ඇදහිල්ල කියන්නේ. හලෙලූයා. නොදකින්න දේ පිළිබඳ ඇති ඔප්පුව විශ්වාසය. එය දුටු විට තමයි ඔබ නොදකින්න දේ ස්වාමීන් වහන්සේ දකින දේ බවට පත් කරන්න සෙනෙහවන්තේ. හලෙලූයා. ප්‍රශංසා වේවා. තවත් සමහරව හිතනවා වචනේ ක්‍රියාත්මක කරන්න ඕකුවාම දසපනත ආරක්ෂා කිරීම කියලා. දසපනත ආරක්ෂා කිරීම නෙමෙයි වචනය ක්‍රියාත්මක කරන්න කියන්නේ අලුත් පනත අනුව මේ ඔක්කොම පනත් ගැබ් වෙලා තියෙන්නේ පනත් දෙකක. ප්‍රේම කිරීම. යෝහන් 13:34 කියනවා මා නුඹලාට ප්‍රේම කළාක් මෙන් නුඹලාත් එකිනෙකාට ප්‍රේම කරන ලෙස එකිනෙකාට ප්‍රේම කරන්න කියා අලුත් ආඥාවක් මා නුඹලාට දෙමි. අපි වචනේ ක්‍රියාත්මක කරනවා එහෙනම් අපි දස පනත පළවෙනි පනත දෙවෙනි පනත තුන්වෙනි පනත අපි ඒ කාර්යෙන් නොවේ අපි ප්‍රේම කරන විට උන්වහන්සේගේ වචනය අපි ක්‍රියාත්මක කරනවා. 35 වෙනි වගන්තිය කියනවා යෝහන් 13 නුඹලා එකිනෙකාට ප්‍රේම කරනවා නම් නුඹලා මාගේ ගෝලයෝ බව එයින් සියල්ලන් දැනගන්නවා ඇත. ආමෙන්. දිව්‍යන් වහන්සේගේ මේ දස පනත කොටස් දෙකකට කැඩෙනවා. පළවෙනි කොටස් 4 ස්වාමින් වහන්සේ වෙනුවෙන් කරන්නට කියනවා. ඉතුරු කොටස් 6 මනුෂ්‍ය වෙනුවෙන්. ඔබ ස්වාමින් යම් මනුෂ්‍යයෙකුට ප්‍රේම කරනවා නම් ඔබ ඒ මනුෂ්‍යයට බොරු කියන්නේ නැහැ. මිනි මරන්නේ නැහැ. ඔහුගෙන් සොරකම් කරන්නේ නැහැ. ඔහුගේ වස්තුවට ආශා කරන්නේ නැහැ. ඉතින් එවිට ඔබ මේ ප්‍රේමය තුළ හැසිරෙන විට ඔබ නිතැනින්ම වචනය ක්‍රියාත්මක කරන්නෙක් වෙලා සෙනෙහවන්තයි. ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහි ප්‍රසන්න වෙනවා. උන්වහන්සේ දකිනවා මේ මගේ වචනයට විශ්වාසවන්ත දේවදරුවෙක්. හලෙලූයා. මේ මගේ වචනය තුල ජීවිතේ ගොඩනගු ස්වාමීන් වහන්සේ යේසුස් වහන්සේ ඔබ දකින්න විට දකි මේ මගේ ගෝලෙක්. මේ ප්‍රේමයෙන් පූර්ණ වෙච්ච මගේ දරුවෙක්. එවිට ස්වාමීන් වහන්සේ කියනවා උන්වහන්සේ ඔබගේ සිතේ ආශාවල් ඉෂ්ට කර දෙනවා කියලා. දේශය තුල ඔබ ස්ථිර කරන්නට ඔබට සුබ සිද්ධ වන්නට යනවා. වාචික දවන්ත ඔබ ස්වාමීන් වහන්සේගේ වචනය තුල ගොඩ නැගෙන නිසා. හලෙලූයා. පාවුලතුමා මේ දස පනත ගැන මෙහෙම කියනවා නීතිය ගැන රෝම 13:8 කියන එකිනෙකාට ප්‍රේම වීම මිස අන් කිසිවක් ගැන කිසිවෙකුට ණය වී නොසිටින්න. කිසි දෙයකට ණය වෙන්න එපා ප්‍රේම කිරීම හැරෙන්න. මක් නිසාද තමාගේ අසල්වැසියාට ප්‍රේම කරන්නා ව්‍යවස්ථාව සම්පූර්ණ කර තිබේ. ප්‍රශංසා වේවා. මක් නිසාද කාම මිත්‍යාචාරය නොකරව, මිනී නොමරව, සොරකම් නොකරව, ලෝභ නොව යන ආඥාද වෙන යම් ආඥාවද ඇතනම් ඒ ආඥාවද නුඹට මෙන් නුඹේ අසල්වැසියාට ප්‍රේම කරව යන මේ කීමේ අන්තර්ගතය. ප්‍රේමය අසල්වැසියාට නපුරක් කරන්නේ නැත. එබැවින් ප්‍රේමය නම් ව්‍යවස්ථාව සම්පූර්ණ කිරීමේ දෙවියන් වහන්සේට ප්‍රශංසාව. ඉතින් අපි අර වචනය පුහුණු කරන්නෙක් නම් අපි වචනය තුල හැසිරෙන්නෙක් වෙන්නේ. වචනය අසන්නෙක් පමණක් නොවි
වචනේ ක්‍රියාත්මක කරන්නෙක් වෙන්නේ කිසේද? එන තවත් ආකාරයක් තමයි ප්‍රේමය තුල හැසිරීම. දෙවියන් වහන්සේ නම් ප්‍රේමයි. යෝහන් පොතේ 4:8 කියනවා. ඒ ප්‍රේමය වූ දෙවියන් වහන්සේ අපිට උත්පාදනය දුන්නේ ඒ ප්‍රේමය අපේ හදවත තුළ ආත්මික ඵල උන්වහන්සේ බලාපොරොත්තු ආත්මික ඵල පළවෙනි ඵලය තමයි ප්‍රේමය. ගලාති 5:22 අපි දකිනවා. ඉතින් මේ ප්‍රේමය තුළ හැසිරීම තමයි දෙවියන් වහන්සේගේ එකම බලාපොරොත්තුව අපි. ඒ ප්‍රේමය තුළ හැසිරෙන දේව දරුවෙක් ක්‍රිස්තුස් වහන්සේ දකින්න විට උන්වහන්සේ කියනවා මෙන්න මගේ සැබෑ ගෝලයෙක්. හලෙලුයා. උන්වහන්සේගේ වචනය තුළ ගොඩනැගී ප්‍රේමය තුළ හැසිරෙන ඔබට උන්වහන්සේ අසීමිත ලෙස ආශිර්වාද කරන්න පටන් ගන්නවා ඊට පස්සේ. ඔබව කන්දක් මත පිහිටි නගරයක් වෙන උන්වහන්සේ බබලවන්නට සූදානම් කරනවා. ඔබ උන්වහන්සේ දේශයන්ට ආශිර්වාදයක් කරන්න සූදානම් කරනවා. ඔබ හිතන නැති දොරටු ඔබගේ ජීවිතේ විවෘත වෙන්නට පටන් ගන්නවා. හැබැයි රහස නම් ප්‍රේමයයි. ප්‍රශංසාව. හැම කිතුණු දරුවෙක්ම මේ පුංචි හෙළිදරව්ව ග්‍රහණය කරගත උත්සනේවන්තය සීමාවල් අති විශාල වෙන්නට යනවා අපේ. ප්‍රේමය අපි එකිනෙකාට ප්‍රේම කිරීම. ප්‍රේමයේ තිබෙන තැන බයිබලයේ කියනවා බය සම්පූර්ණ ප්‍රේමයේ බය පහ කරයි කියලා. Perfect love casts out fear. දෙවියන් වහන්සේගේ ප්‍රේමය තුල අපි ඉස්තර වෙද්දී, උන්වහන්සේගේ ප්‍රේම තුල අපි ක්‍රියාත්මක වෙද්දී අපිට පැමිණෙන බාධාවන් වලට අපි බියවන්නට යන්නේ නැහැ. හරියට අපි දන්න උන්වහන්සේ අපිට ප්‍රේම කරනවා කියලා. ප්‍රේම කරනවා කියන තරම් නෙමේ ඒ ප්‍රේමය අපි අද ක්‍රිස්තුස් වහන්සේගේ ඇම්බැසඩර්ස්ලා වෙලා තානාපතිවරුන් වෙලා ඒ ප්‍රේමය බෙදා හරින ඒජන්තවරු වෙලා අද මේ ලෝකයට ඔබ ඒකයි කිව්වේ ස්වාමීන් වහන්සේ ඔබ එකිනෙකාට ප්‍රේම කරන විට ලෝකයා නුඹලා මාගේ ගෝලයන් බව දැනගන්නවා කියලා. හලෙලූයා. අපි යන තැන සමහරක් වෙලාවට අපි shopping ගිහිල්ලා අපි කිව්වේ හික ඉන්නවා වෙන්න පුළුවන් පේ කරන්න. අපිට එතෙන්දිත් පුළුවන් අපේ ප්‍රේමෙනි පෙන්වන්න මිනිස්සුන්ට. සමහරක් විට ඒ කිව්වේ ඔබ දන්න කෙනෙක් ඉන්න පුළුවන්. නමුත් එහා කිව්වේ එකේ නුඹ දිස්ස බලා සිටින කෙනෙක් ඉන්න පුළුවන්. ස්වාමින් වහන්සේගේ ප්‍රේමය ඔබ තුලින් මේ මිනිස්සු දැකිය හැකි. යම් දවසක ඔබට ස්වාමින් වහන්සේ අවස්ථාවක් ලබා දී සුභාරංචි වේදා ගන්න ඕන වයසම. ඉතින් මේ ප්‍රේමය අපි මේ ප්‍රේමය තුළ හැසිරෙද්දී සෙනෙහවන්තය අපිට බොරු කරගන්න මන්ද ප්‍රේමයේ දෙවියන් වහන්සේ අප තුළ අද වාසය කරනවා. උන්වහන්සේ අපේ අතුලාන්තය නිතරම සෝදිසි කරනවා. උන්වහන්සේ අපිව නිතරම මේ ප්‍රේමය තුළ හැසිරෙන්න යොමු කරනවා. සත්‍ය කරා යොමු කරනවා මේ සුදාපයන් වහන්සේ. හලෙලූයා. ඉතින් පවුල්තුමා ඒකයි මේ දේ කියන්නේ. හලෙලූයා. මුළු නීතියම සම්පූර්ණ වෙනවා අපි ප්‍රේමය තුර හැසිරෙද්දී. හලෙලූයා. ඊට පස්සේ අපි තවත් චුට්ටක් ඉස්සරහට දැන් අපි මුලින්ම අපි බැලුවා යාකෝබ්තුමා කිව්වා වචනේ ක්‍රියාත්මක කරන්න වෙන්න කියලා. ඊට පස්සේ අපි බැලුවා දෙවියන් වහන්සේගේ නීතිය අපි සම්පූර්ණ කරන්නේ. නීතිය මොකක්ද? අලුත් ගිවිසුම අපිට නීතිය එකම නීතිය නම් ප්‍රේම කිරීම. හලෙලූයා. අපි ක්‍රියාව තුළින් එකිනෙකාට ප්‍රේම කරන විට අපි උන්වහන්සේගේ වචනේ ක්‍රියාත්මක කරන්න වෙනවා. තවත් අපි බලමු උන්වහන්සේගේ පෞලතුමාගේ යවුම් පත්‍රවලත් තියෙනවා තව මේ දෙයක්. වචනේ ක්‍රියාත්මක මම ඔබට එකින් එක අරගෙන පෙන්වන්නේ මේ වචනය තුළ තිබෙන දේවල් අපි කොහොමද කිතුණෙක් විදිහට ක්‍රියාත්මක කරන්න කියන දේ. ආමෙන්. අපිට කටින් වචනයෙන් කියන්න පුළුවන් මම දෙවියන් වහන්සේට ප්‍රේම කරනවා, මගේ සහෝදරයන්ට ප්‍රේම කරනවා. නමුත් අපේ ඵල තුලින් මිනිස්සය දැකිය යුතුයි. එවිටයි අප වචනය පුහුණු කරන්නෙක් වෙන්නේ, වචනේ ක්‍රියාත්මක කරන්නෙක් වෙන්නේ. ඊළඟට අපි යවුම් පත්‍රවල දකිනවා. පිලිපි පොතේ 4:6 කියනවා නුඹලා කිසිවක් ගැන කනගාටු නොසිතා සියල්ලෙහිදී ස්තුති දීම සමග යාඥාවෙන්ද කන්නලව්වෙන්ද නුඹලාගේ ඉල්ලීම් දෙවියන් වහන්සේට දන්වන්නට කියලා. හලෙලූයා. අපි මේකෙන් සමහරක් කොටසක් අපි කීකරු වෙනවා. ඒ වුණාට සමහරක් කොටස් අපි නොදැනුවත්වම අකීකරු වෙනවා. අකීකරු වී අපේ සාක්ෂි ජීවිතේ ප්‍රශ්න තිබෙන විසඳුම් අපි අහිමි කරගන්නවා. ආමෙන්. මොකද ස්වාමීන් වහන්සේ මේ වචනේ කියනවා කිසිවක් ගැන කනගාටු නොසිතා අපි ඒ පදේ මොහොතකට අමතක කරලා අපි සියලු දෙනා මේ දේ කරනවා. සියල්ලෙහිදී ස්තුති දීම. අපි සියල්ලෙහිදී ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ. යාඥාවෙන්ද කන්නලවෙන්ද අපි අනිවාර්යෙන් මේ දේ කරනවා. ප්‍රශ්නයක් තුලින් යන විට අපි යාඥා කරනවා. අපි කන්නලව් කරනවා. නුඹලාගේ ඉල්ලීම් හැමදාම මම දන්නවා බොහොම කිතුණුවා යාඥාව කියන්නේ මේ අන්තිම කොටසට. ඉල්ලීම් දෙවියන් වහන්සේට දැන්නේ. උන්වහන්සේ සමග අර නිහඬ කාලයක් ගත කිරීම ඒගොල්ලන්ගේ යාඥා ජීවිතවල නැහැ.
උන්වහන්සේගේ හඬ ඇහෙන්න නිහඬව සිටීම ඒගොල්ලන්ගේ යාඥා ජීවිතවල නැහැ. ඉල්ලීම් ටික ස්වාමීන් වහන්සේට දැන්වීම තමයි ඒගොල්ලෝ බොහෝ කිතුණු හිතන්නේ යාඥාව කියලා නැහැ. සියල්ලේදී ස්තුති දීම යාඥාව කන්නලව අවසාන වශයෙන් නුඹලාගේ ඉල්ලීම්. මේ සියල්ල බොහෝ විට අපි කිතුණුව කරලා බලාපොරොත්තු වෙනවා මේ අවසාන දෙයට පිළිතුර. ඉල්ලීම් වලට පිළිතුරු ආශිර්වාද අපි බලාපොරොත්තු වෙනවා. නමුත් මේ පදයේ පළවෙනිම කාරණාව, ඊටාම ගැඹුරුම කාරණාව, ඊටාම වැදගත්ම කාරණාව බොහෝ කිතුණුවන් අමතක කරනවා. ඒ කුමක්ද? කිසිවක් ගැන කනගාටු නොසිතා. ඔබ High Life in Christ දේව සභාවේ කෙනෙක් නම් මම හොඳින්ම දන්නවා ඔබගේ බයිබලේ මේ දේ යටින් ඉරි ඇඳලා ඇති මේ පළවෙනි වචන 4 ගැන. කිසිවක් ගැන කනගාටු නොසිතා. ප්‍රථමයෙන්ම ඔබ කළ යුත්තේ මේ දේශනේවන්තය. ඔබ වචනය පුහුණු කරන්නෙක් නම්, ඔබ වචනය ක්‍රියාත්මක කරන්නෙක් නම් මෙන්න වචනය ඔබට කියනවා ප්‍රශ්න පැමිණෙන විට, බාධා පැමිණෙන විට ඔබ කිසිවක් ගැන කනගාටු නොසිතා. මේක පෘථිවියේ මිනිස්සුන්ට කරන්න බෑ සෙනෙවන්තය. ඔබට ස්වර්ගික මානසිකත්වයක් තිබිය යුතුයි. ඔබගේ ඇතුළාන්තය අද අලුත් ජීවනයක් ලබා ඔබ අද අලුතෙන් මිනිස්සෙක් වෙලා ඔබගේ ආත්මයට සදාතන ජීවනය ලැබිලා ඒ ආත්මය තුළ අද දේවත්වය වැඩ වාසය කරනවා. ඒ මිනිස්සයාට විතරයි මේ දෙක කළ හැක්කේ. ප්‍රශ්න තුලින් ඔබ යද්දි ගමන් කරද්දි, බාධා තුලින් ඔබ ගමන් කරද්දි, මිනිස්සයා ඔබ අසරණ කරද්දි ඔබට හැකියාව ලබා දෙනවා මේ දෙවියන් වහන්සේගේ ශෝදාත්මයන් වහන්සේ අපට දුන්න. කිසිවක් ගැන කටගාටු නොසිතා. හලෙලූයා. ප්‍රශංසා වේවා. හලෙලූයා. මිනිස්සයාට සමහරක් වෙලාවට මේ දේ කරන්න බෑ. කොහොමද ඔච්චර ප්‍රශ්න තුලින් යද්දී ඔයා ප්‍රීතියෙන් ඉන්නේ? මට හිතා ගන්න බෑ. මිනිස්යාට මනසින් අදහා ගන්න බෑ. උන්වහන්සේගේ වචනේ කියන යාකෝබ පොතේ පළවෙනි පරිච්ඡේදය 3 අනේකාකාර පරීක්ෂාවලට වැටෙන කල ඒ සියල්ල ප්‍රීතියක් යයි සිතාපල්ලා. කොහොමද හිතන්නේ? මම පරීක්ෂා තුලින් යද්දී, මම බාධා තුලින් යද්දී, මාව ආර්ථික ප්‍රශ්න වලින් මිරිකෙද්දී ස්වාමින් වහන්සේ කියනවා ඒ සියල්ල ප්‍රීතියක් යයි සලපා සිතාපල්ලා. හලෙලූයා. හලෙලූයා. ප්‍රශංසා වේවා. මේක ලෝකයට ප්‍රහේලිකාවක් සෙනෙවන්ති. නමුත් ඔබ මොහොතකටවත් අමතක කරන්න එපා. ඔබ තුල ජීවමාන වැඩවසන ආත්මයන් වහන්සේ ඉතා බලවන්තයි. ඔබගේ සියලු සාක්ෂි උන්වහන්සේ කරනකොටගෙන ඔබගේ ජීවිතේ නිදහස් වෙනවා. හැබැයි ඔබ කනගාටු නොවිය යුතුයි. ඒකයි මේ කාරණාවේ ප්‍රථම ඔබ දේව වචනේ ක්‍රියාත්මක කරන්නෙක් නම් වචනේ අසන්න පමණක් නොවි ඔබ ඒ ක්‍රියාත්මක කරන වෙනෙක් වෙනවා නම් ප්‍රථමයෙන් ඔබ කළ යුත්තේ කිසිවක් ගැන, කිසිවක් කියන්නේ ඔබට සමහරක් වෙලාවට ඔබ රෝගයකින්, සුව කළ නොහැකි රෝගයකින් දොස්තරලා කියලා ඇති. සුව කළ නොහැකි රෝග නැහැ සෙනෙහවන්තය. අපේ දිව්‍ය වෛද්‍යවරයන්ට සියලු රෝග සුව කළ හැකි. ඇදහිල්ල පමණයි අවශ්‍ය. සමහරට දොස්තරලා කියලා ඇති ඔබට රෝග කර රෝගයක්. එහෙම නැත්නම් ඔබගේ දරුවන්ට සුව කළ නොහැකි රෝගයක්. එහෙම නැත්නම් ඔබගේ අම්මට තාත්තට සුව කරන එක. එහෙම නැත්නම් හැම ආර්ථික ප්‍රශ්නයක් ඔබ දන්න හැම මිනිස්සෙක් ගාවටම ගියා. අම්මා, අයියා, තාත්තා, නෑදෑ, හිත මිතුරන් සියල්ල ඔබ අසරණ කරලා. හලෙලූයා. එහෙම නැත්නම් දරුවන්ගේ ගිනීම් කටයුතු වෙන්නත් පුළුවන්. දරුවන් මද්ද්‍රව්‍යයට අබ්බැහි වෙලා වෙන්නත් පුළුවන්. ඔබ මොන ප්‍රශ්නය ගැන හිටියත් ස්වාමින් වහන්සේ කියනවා කිසිවක් ගැන කනගාටු නොසිතා. ඔබ අනේකාකාර පරීක්ෂාවලට වැටෙන කල ඒ සියල්ල ප්‍රීතියක් කොට සලකන්න. මේ කරන්නට බෑ ඔබගේ වචන, ඔබ දෙවියන් වහන්සේගේ වචන තුල ගොඩ නැගී නැත්තම් සෙනෙහවන්තය. වචනේ ක්‍රියාත්මක කරන්නට පෙර අපි බලමු පළවෙනි කාරණාව. ඔබ වචනේ මෙනෙහි කරන්නෙක් සිටිය යුතුයි. රෑ දහවල් දෙකේ දේව වචනය ඔබගේ ආත්මයේ කොටසක් වී තිබිය යුතුයි. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. එවිට ඔබට හැකියාව ලැබෙනවා වචනය තුල තිබෙන පොරොන්දු කරන කොටගෙන සුදාපයන් වහන්සේගෙන් අපට ලැබෙන දෙවියන් වහන්සේගේ ප්‍රීතිය භුක්ති විඳින්නට. මිනිස්යන් දකි ඔබ ප්‍රශ්නයක් තුලින් යනවා. නමුත් ඒ ප්‍රශ්න වලට අපිව හොලවන්නට හැකි වෙන්නේ නැහැ. හලෙලූයා. සමහරවිට ඔබගේ වෙළඳ ව්‍යාපාරයේ මේ දවස්වල වැටිලා වෙන්නට පුළුවන්. සේල්ස් අඩු වෙලා වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් ඔබගේ වාහනේ ලීසින් එක ගෙවා ගන්නට බැරි කෙනෙක් වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් දරුවන්ගේ පාසල් වල තියෙන ගාස්තු ගෙවා ගන්න බැරි වෙන්න කියලා පුළුවන්. ඔබ ප්‍රීතිවන්න ස්වාමීන් වහන්සේගේ ප්‍රීතිය තුල, උන්වහන්සේගේ ප්‍රීතිය තුල උන්වහන්සේ ඔබට අවශ්‍ය සැපේම ලබා දෙනවා සෙනෙහවන්ත. මේයි වචනය අපි පුහුණු කරන්නේ.
පුංචි දෙයක් තුලින් ඔබ පටන් ගන්න මේ කරන්න. කිසිවක් ගැන කනගාටු නොසිතා මොන ප්‍රශ්නය මොන බාධාව ආවත් ඔබ කනගාටු වන්නට එපා. මොකද ආත්මිකව අපි මේ දේ හිතුවොත් කනගාටුකම කියන්නේ අන්ධකාර ආත්මය. කනස්සල්ල කියන්නේ අන්ධකාර ආත්මය. හලෙලූයා. අපි මේ කනගාටු වුණොත් විශේෂයෙන් ගීතාවලිය 37 8 කියනවා තරහින් වැලකී උද්දහස අත්හරව කල නොකිරෙව කලකිරුණොත් එයින් හටගන්නේ නපුරු ක්‍රියා පමණක් කියලා. තරහෙන් වැලකී උදහස අත්හරුව කල නොකිරෙව එයින් හටගන්නේ නපුරු ක්‍රියා. අපි කලකිරුණොත් අපි අසරණ බව හිතාගත්තොත් මට පිහිට වෙන්න කවුරුත් නැහැ. ඇයි ඔබගේ විශ්වාසය ස්වාමී යේසුස් වහන්සේ තුළ නැහැ. ඔබගේ විශ්වාසය මෞංකාර දෙවියන් වහන්සේ තුළ නැහැ. ඔබ මිනිස්යා දිහා ඔබගේ විශ්වාසය තවනවා. යෙරමියා පොතේ කියනවා තවත් මිනිස්සෙක් කෙරෙහි විශ්වාස කරන්න සාපලද්දෙක් කියලා. ඔබගේ මුළු විශ්වාසය අහස පළව මේ විශ්වයේ වැව් දෙවියන් වහන්සේට විතරක් තබන්න සෙනෙහවන්තය. උන්වහන්සේ කවදාවත් ඔබව ලැජ්ජාවට පත්වන්න දෙන්නේ නැහැ. ඔබගේ සියලු ප්‍රශ්න වලට, සියලු බාධා වලට, සියලු රෝග වලට විසඳුම ඒ ස්වර්ගයෙන් උඩ සිටින ක්‍රිස්තුස් වහන්සේගේ නාමය පමණයි. උන්වහන්සේ පමණයි. මේ විශ්වය මා පාලනය කරන දෙවියන් වහන්සේ පමණයි ඔබගේ ප්‍රශ්නයට විසඳුම. ඒකයි දාවිද් තුමා කිව්වේ මා කඳු දෙසට බලා සිටිමි. මගේ උපකාරය පැමිණෙන්නේ කොහින්දයි කියලා. ඒ පැමිණෙන්නේ අහසත් පොළොවත් නැව දෙවියන් වහන්සේගෙන්ම පමණයි. මනුෂ්‍යයෙන් නෙමෙයි. ඔබගේ අම්මගෙන් තාත්තගෙන් නෙමෙයි. ඔබගේ දෙවඟපියන්ගෙන් ලැබෙන බූදලෙන් නෙමෙයි. බැංකුවේ තිබෙන ක්‍රෙඩිට් රේටින් නිසා නෙමෙයි. ස්වාමින් වහන්සේ ඔබට හිතා ගන්න බැරි දොරටු විවෘත කරන්නේ. හලෙලූයා. අතු මුහුද යෝර්දාන් ගඟ දෙබෑ කරපු දෙවියන් වහන්සේ ඔබේ දෙවියන් වහන්සේ. ප්‍රශංසා වේවා. හලෙලූයා. එහෙනම් ඔබ වචනේ පුහුණු කරන්නෙක් වන්නට නම් ස්වාමින් වහන්සේගේ අතුලාන්තයේ සෝදිසි කරන විට උන්වහන්සේ දැකිය යුතුයි ඔබ මේ පළවෙනිම කාරණාවත් කනගාටු නොසිටීමත් යාඥාවත් ස්තුති දීමත් ඒ සියල්ල ඔබ ඉෂ්ට කරන බව සෙනෙහවන්ත. ඒ බඳු කෙනෙක්ට තමයි කියන්නේ අපි වචනේ ක්‍රියාත්මක කරන්නේ කියලා. He becomes a doer of the word. Not partial doer. Not a partial doer. යම් කොටසක් විතරක් වචනේ තෝරාගෙන කරන ලේසි කොටස විතරක් කරන අය නෙමෙයි. ඔබ මොහොතක් හිතලා බලන්න ප්‍රශ්නයක් තුලින් යන කෙනෙක්ට hina වෙලා ප්‍රීතියෙන් ඉන්නට පුළුවන්ද? ඔව් පුළුවන්. නමුත් ඔබ තුල ශ්‍රද්ධාපයන් වහන්සේ සිටිය යුතුයි. ක්‍රිස්තුස් වහන්සේ තුල ඔබගේ අසීමිත විශ්වාසයක් තිබිය යුතුයි. මේ ප්‍රශ්නයෙන් මම පරාජය වෙන්නේ නැහැ. මොකද උන්වහන්සේ කියලා මට පොරොන්දු වෙලා තියෙනවා. කවදාවත් මාව දාලා යන්නේ නැහැ. මගෙන් අහක් වෙන්නේ නැහැ කියලා. ලෝකාන්තය දක්වා මාන් සමග ඉන්නවා කියලා. ප්‍රශංසාව වේ. ඔබගේ ඇදහිල්ල උන්වහන්සේ තුල පමණක්ම තිබෙන විට උන්වහන්සේ කියනවා මම කවදාවත් දුවේ පුතේ ඔබව ලැජ්ජාවට පත්වන්න දෙන්නේ නැහැ කියලා. ප්‍රශංසාව. ස්වාමීන් වහන්සේ අද ඔබගේ බොහෝ දෙනෙක්ට කතා කරනවා. ඔබගේ බොහෝ දෙනෙක්ගේ හදවත් වලට මේ මොහොතේ ස්වාමීන් වහන්සේ කතා කරන මන්ද ඔබ බොහෝ දෙනෙක් මිනිස්යා තුල විශ්වාසය තබා තිබෙන ඔබගේ ප්‍රශ්නවලදී ඔබට බොහෝ දෙනෙක්ට අමතක වෙලා තිබෙන මේ ප්‍රශ්නෙට විසඳුම තිබෙන්නේ ස්වාමී යේසුස් වහන්සේ තුල කියලා. ඔබ බොහෝ දෙනෙක්ට අමතක වෙලා තිබෙනවා දේව වචනයට මුල් තැන දෙන්නට ජීවිතය. අද ස්වාමීන් වහන්සේ ඔබට කතා කරනවා අපි පසුතැවෙමු සෙනෙහවන්තේ. අපේ වැරදි හදාගමු. උන්වහන්සේ දයාවන්ත දෙවි කෙනෙක්. උන්වහන්සේ කරුණාවන්ත දෙවි කෙනෙක්. හලෙලූයා. ඔබ දකින්න ඇති අපගේ පාඨයේ තිබෙන හලෙලූයා. අපගේ ශක්තිය, උන්වහන්සේගේ ශක්තිය සම්පූර්ණ වන්නේ අපගේ දුර්වලකම් තුලදී. මොන දුර්වලකම් තිබ්බත් අද ඔබ අපි මේ යාඥා අවසානයේ මේ දේශනාව අවසානයේ යාඥා කරමු. ඔබගේ දුර්වලකම් උන්වහන්සේට බාර දෙන්න. උන්වහන්සේගේ ශක්තිය උන්වහන්සේ ඔබට ලබා දෙනවා. යාඥා කරන්න නොහැකි අය අද අවංක උන්වහන්සේට කියන්න ස්වාමීනි මට ශක්තිය දෙන්න. නව ජොලිතකම දෙන්න යාඥාව තුළ ස්ථිරවන්න. දේ වචනේ කතා කියවන්නට නොහැකි අය යාඥා කරලා කියන්න ස්වාමීනි මම දුර්වලයි මට ශක්තිමත් කරන්න. මට ඔබ වහන්සේගේ ශක්තිය දෙන්න කියලා. උන්වහන්සේ ඔබට ශක්තිය ලබා දෙන්නට යන සෙනෙහවන්තය. ප්‍රශංසා වේවා. හලෙලූයා. මහිමය වේවා. හලෙලූයා. තවත් උදාහරණයක් විදිහට මම ඔබට ගන්නට පැමිණි කැමති පිලිප්පි පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 6 සිට 8 දක්වා මම හිතනවා මේ මම උදාහරණ දෙක තුනක්ම ගන්න සෙනෙහවන්තය අපේ ජීවිතේ අපි වෙනස් කරගත යුතුයි. ඔබ අර ස්වාමීන් වහන්සේ ඔබගේ හිතේ ආශාවල් ඉෂ්ට කර දෙන තැනට යන්න නම් ඔබ මේ වචනේ මේ ගැඹුරු එළිදරව් වීම ඔබගේ ආත්මයට ලබා ගත යුතුයි. මුළු වචනේම ඔබ පුහුණු කරන්නෙක් විය යුතුයි. පිලිප්පි පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 6 කියනවා කිසිවක් නුඹලා කිසිවක් ගැන නැවතත් වතාවක් ඔබ High Life in Grace දේව සභාවේ නම් ඔබ දකි මේ
අන්ඩර්ලයින් කරලා තියෙනවා. ඒ යටින් ඉරක් ගහලා තියෙනවා. නුඹලා කිසිවක් ගැන කනගාටු නොසිතා සියල්ලදී ස්තුති දම යාඥාවෙන්ද අපි දැන් මේ කියවුව ටිකම තමයි. ඒ විට කිසි නුවණකින් දැනගත නොයෙකු දෙවියන් වහන්සේගේ සමාදානය ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල නුඹලාගේ සිත් සිතිවිලිද ආරක්ෂා කරනවා ඇත. ඉතින් අපි බොහෝ දෙනෙක් අර හත්වෙනි කාරණාවට ඊට පස්සේ අපි එනවා. අපි යාඥා කරනවා උන්වහන්සේගේ සමාදානය. ඒ විට කිසි නුවණකින් දැනගත නොයෙකු දෙවියන් වහන්සේගේ සමාදානය. ආමෙන්. අපි මේ දේ ඉතින් අල්ල ගන්නට පටන් ගන්නවා. ඔබ වහන්සේගේ සමාදානය මට ලැබෙනවා. ඔබ වහන්සේගේ සමාදානය මම අයිති කර ගන්නවා. හැබැයි උන්වහන්සේ මෙහෙම දෙයක් ඒ වචනේ කියනවා. සමාදානය අයිති කර ගන්න 8 වෙනි වගන්තියේ තියෙනවා පුංචි. පළවෙනියටම අපි දැක්කා කිසිවක් ගැන කනගාටු නොසිතිය යුතුයි. මම මේ කතා කරන්නේ මුළු දේව වචනේම සම්පූර්ණයෙන් ක්‍රියාත්මක කරන්නෙක් වන්නට නම් අපිට එවිට නුඹලාගේ ඉල්ලීම් දෙවියන් වහන්සේට දන්නන්නට කියනවා. 7 වෙනි වගන්තිය කියනවා සමාදානයකුත් ඔබට ලැබෙන්නට යනවා. කිසි නුවණකින් දැනගත නොහැකි දෙවියන් වහන්සේගේ සමාදානය, මනුෂ්‍යයාගේ සමාදානය නොවේ. දෙවියන් වහන්සේගේ සමාදානය ඔබට ලැබෙන්න යනවා. ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුළ නුඹලාගේ සිද්ද සිතිවිලිද ආරක්ෂා කරනවා. වැටක් බැඳලා තියෙනවා වගේ මේ සමාදානය ඔබ ප්‍රශ්න තුලින් යද්දී ආරක්ෂා කරන්න පටන් ගන්නවා. මේ සමාදානයේ කාරණ කොටගෙන තමයි සුදාමයන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන්නේ, දෙවියන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන්නේ ඔබ පරීක්ෂා තුලින් යන විට ප්‍රීතිමත් වන්න. ඇයි? මේ වැටක් මෙන් දෙවියන් වහන්සේගේ සමාදානය ඔබගේ ආත්මය ආරක්ෂා කරන, ඔබගේ ජීවිතය ආරක්ෂා කරන සෙනෙහවන්තය. හැබැයි 8 වෙනි වගන්තියේ අපි දකිනවා තව දෙයක් අපි කළ යුතුයි. මොකක්ද? ඉතින් සහෝදරයනි, යම් පමණ දේ සැබෑද, යම් පමණ දේ ගරු කටයුතුද, යම් පමණ දේ සාධාරණද, යම් පමණ දේ පිරිසිදුද, යම් පමණ දේ ආදරණීයද, යම් පමණ දේ යහපත් කීර්තියක් ඇතිව තිබේද, යම් ගුණයක් යම් ප්‍රශංසාවක් ඇද්ද, ඒ දේවල් මෙනෙහි කරන්න. ඔබට තිබෙන හිඟ කන ගැන නෙමෙයි. ඔබට කී දෙනෙක් කෙනෙහිලිකම් කරනවද? කී දෙනෙක් ඔබ යට පහත් කරලා කතා කරාද යන දේ නෙමෙයි. කී දෙනෙක් ඔබට වෛර කරනවද යන දේ නෙමෙයි. ඔබගේ ඒ නිවෙසේ කුලිය ගෙවීමට මුදල් කීයක් අඩුද යන දේ නෙමෙයි මේ මෙනෙහි කරන්නට කියන්නේ. යම් පමණ දේ සැබෑද, ගරු කටයුතුද. ඉතින් අපි මේ දේ මොන යම් පමණ සැබෑදේ, ගරු කටයුතුදේ, ආදරණ දේ මොකද්ද? එහෙනම් දේව වචනය නොවේද? ප්‍රේමණීය ගුණයක් ඇද්ද, ප්‍රශංසාවක් ඇද්ද, සාධාරණද? මේ සියල්ලම ඔබට ලැබෙන්නට යනවා ඔබ දේව වචනය මෙනෙහි කරන්නට පටන් ගත්තේ. ඔබට තේරෙයි මේ උදේ අපි පටන් ගත්ත වෙලේ ඉඳන් මේ වෙනකම් මේ ඔබගේ ජීවිතයට අවශ්‍ය සියලු ආශිර්වාද නිදහස් වීමට නම් ඔබට අවශ්‍ය ප්‍රධානම කාරණාව ඔබ දේව වචනය මෙනෙහි කිරීම. ඔබ දේව වචනය ප්‍රකාශ කිරීම. ඔබ දේව වචනය අසන්නෙක් පමණක් නොවි. ඊටාම ගැඹුරුම ආකාරයෙන් ඔබ තේරුම් ගත යුතු දේ මේ දේ. ඔබ වචනය අසන්නෙක් පමණක් නොවි. ඒ වචනය සම්පූර්ණ ආකාරයෙන්ම ක්‍රියාත්මක කරන්නෙක් වන්. අංකුව මනුෂ්‍යගේ සාර්ථකත්වයේ තියෙන මෞන්කාරයන් වහන්සේගේ සැලැස්ම තේරුම් අරගෙන ඒ තුල ජීවත් වීම ක්‍රියාත්මක වීම. මේ තමයි කිතුණුගේ සාර්ථකත්වය. ඒ සැලැස්ම උන්වහන්සේ එළිදරව් කරන්නේ උන්වහන්සේගේ වචනේ. හාලෙලූයා. එතකොට එහෙනම් අපගේ අර පළවෙනියට මම ඔබට කියපු මේ ආත්මික මනුෂ්‍යයා වර්ධනය කරගන්නට අවශ්‍ය කෙනෙක් ප්‍රථමයෙන් දේව වචනේ මෙනෙහි කරන්න යුතුයි. දෙවනුව සෙනෙහවන්තය ඔබ දේව වචනය පුහුණු කළ යුතුයි. ඔබගේ ජීවිතය තුළ පැමිණෙන ප්‍රශ්න තුලදී පොරොන්දු අල්ලන් යාඥා කරන විට ඔබ දේව වචනේ පුහුණු කරන්නෙක් විය යුතුයි. හලෙලූයා. එවිට උන්වහන්සේ ඔබගේ යාඥා ඉල්ලුම් වලට පිළිතුරු ලබා දෙයි. එවිට උන්වහන්සේ ඔබගේ සිතේ ආශාව ඉෂ්ට කර දෙයි. එවිට මනසින් ගදාබාගත් තේරුම් ගත නොහැකි නුවණින් දැනගත නොහැකි දෙවියන් වහන්සේගේ සමාදානය ඔබ ආරක්ෂා කරන්නට යනවා. ඔබ මුළු වචනයම පුහුණු කරන්නෙක් වය යුතුයි. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. ඊළඟ දේ තමයි දෙවියන් වහන්සේගේ වචනයට ඔබ මුල් තැන දී යුතු ජීවිතය. හිත උපදේශය 4:20 කියනවා මාගේ පුත්‍රය මාගේ වචනවලට ඇහුම්කම් දී මාගේ කීම් වලට නුඹේ කන නමන්න. ඒවා නුඹේ ඇස් ඉදිරියෙන් පහ නොවේවා. නුඹේ සිත තුල ඒවා තබා ගන්න. මක් නිසාද ඒවා සම්බවන්නට ඒවා ජීවනයත් ඔවුන්ගේ සකල ශරීර වලට සුවයත් වේ. සියල්ලටම වඩා නුඹේ සිත ආරක්ෂා කරගන්න. මක් නිසාද ඒන් ජීවනය. මේ සිත කියන්නේ ඔබගේ ආත්මය. ඔබගේ ආත්මය තුලින් තමයි ජීවනය නික්ම වෙන්නේ. ඔබගේ ආත්මය සුවපත් වන විට ඔබගේ ශරීරය සුවපත් වෙනට යනවා. නිතරම ආත්මික තලය භෞතික තලයට වඩා ඉහළින් සිටිනවා තිබෙනවා. හලෙලුයා. උන්වහන්සේ කියනවා මගේ වචන වලට ඇහුම්කන් දී. ප්‍රථමයෙන්ම දෙවියන් වහන්සේ කියන්නේ මොකද්ද?
වචනවලට ඇහුම්කන් දී කන් නමන්නට කියලා. වචනේ ප්‍රථම ස්ථානය මම මුලදී කිව්වාගේ ප්‍රශ්නයක් පැමිණෙට ප්‍රථමයෙන්ම අපි මිනිස්සෙකු සොයාගෙන නොවේ. අපේ සභාවේ ඒ සොයුරියකට ඇයගේ වම් පැත්තේ පියරුවේ පිළිකාවක් කියලා දොස්තරලා කියලා ඇයව ඊළඟ පරීක්ෂණ වලට යොමු කරන්නට කියලා. නමුත් ඇය මේ පරීක්ෂණ කිසිවකට ඇයගේ නම දාන්නට ඉස්සෙල්ලා ඇය ඉස්සෙල්ලාම ආවේ පැස්ටර් හොයාගෙන. පැස්ටර් මේ දේ කියන දොස්තරලා කියලා යාඥා කරා. ඒ මුළු කැන්සර් එකම එක සතියක් තුල කුඩා වෙලා නැතුව ගියා. ඇය ප්‍රථම ස්ථානය දුන්නා දෙවියන් වහන්සේට. වචනයේ කියලා තියෙනවා වැඩිමහල්ලෝ කැඳව පිට. ඇය අදහගෙන ආවේ මේ දේ. වචනයේ කියලා තියෙනවා වැඩිමහල්ලෝ කැඳවත් තෙලින් ආලේප කර විට ඇදහිල්ලෙන් පුදුන යාඥාවෙන් මට සුවය ලැබෙනවා කියලා. මම දන්නවා දොස්තරට වඩා මගේ දෙවියන් වහන්සේ මට සුව කරනවා කියලා. ඇයට සම්පූර්ණ සුවය ලැබුණා සෙනෙහවන්තේ. ඉතින් මේ වගේම ඒකයි ස්වාමීන් වහන්සේ කියන්නේ වචන වලට ඇහුම්කම් දී මාගේ කීම් වලට නුඹේ කන නමන්න කියලා. 2021 ඊට පස්සේ කියනවා ඒවා නුඹේ ඇස් ඉදිරියෙන් පහ නොවේවා. අපි කරන්න යන්නේ මේ දේ තමයි. වචනයට පළමු තැන දෙනවා කියන්නේ මොකද්ද? ප්‍රථමයෙන්ම ජීවිතේ ප්‍රශ්න තුලින් ගමන් කරද්දී අපි බලන්න ඕනේ දෙවියන් වහන්සේගේ වචනේ මේ ප්‍රශ්නේ පිළිබඳව මට අද මොනවද කතා කරන්නේ? දෙවියන් වහන්සේගේ වචනයෙන් දැන් අපි මේ අපේ එකපාරටම අපේ ගමන් කරපු මාවතට ආලෝකය නැති වෙලා අන්ධකාරය වෙලා. එවිට තමයි අපිට තේරෙන්නේ ප්‍රශ්නයක්, බාධාවක් පැමිණිලා. ආමෙන්. එවිට ඔබ සොයලා දෙවියන් වහන්සේගේ වචනෙන් හොයාගත යුතුයි. උන්වහන්සේ මොනවද මේ ප්‍රශ්නේදී කියන්නේ? ඔබට ප්‍රථමයෙන්ම ඔබගේ පාදයට පහනක් ලැබේ. ඔබ ඉන්න තැන හරිද වැරදිද යන්න දේ ස්වාමීන් වහන්සේ පෙන්නයි. ඊළඟට ප්‍රශ්නයට ඊළඟට අවශ්‍ය පිළිතුර උන්වහන්සේගේ පාදයේ උන්වහන්සේගේ වචනය තමයි මාවතට ආලෝකය. උන්වහන්සේ පෙන්නයි. ඔබ යන්නේ වැරදි පාරකද හරි පාරකද? ඔබ ගතේ ගන්නට යන්නේ හරි තීරණයක්ද වැරදි තීරණයක්ද? එසේ කිරීමට නම් ඔබ උන්වහන්සේගේ වචනය වාගේ පුත්‍රය මාගේ වචන වලට ඇහුම්කම් දී. අපි මේ දකින්නේ හිතෝපදේශය 4:20 වෙනි වගන්තිය කියන්නේ මාගේ පුත්‍රය මාගේ වචන වලට ඇහුම්කම් දී මාගේ කීම් වලට නුඹේ කන නමන්න. දොස්තර ඔබට තවත් බලාපොරොත්තු නැහැ කියයි. බැංකුවෙන් ඔබට තවත් බලාපොරොත්තු නැහැ කියයි. හලෙලුයා. ආර්ථික විශේෂඥයෝ කියයි කිසි දෙයක් කරලා ඔබගේ ව්‍යාපාරය ගොඩ ගන්න බෑ කියලා. හලෙලුයා. දොස්තරලා කියයි පුනරුත්ථාපන කඳවුරු කියන්නේ ඔබගේ පුතාව තවත් ගොඩ ගන්නට බෑ යැබ්බැහිකමෙන් කියලා. නමුත් සෙනෙහවන්තය දෙවියන් වහන්සේ අද ඔබට කතා කරලා කියනවා මාගේ පුත්‍රය මාගේ වචන වලට ඇහුම්කම් දී. මාගේ කීම වලට නුඹේ කන නම. ඒවා නුඹේ ඇස් ඉදිරියෙන් පහන වේවා. නුඹේ සිත තුළ ඒවා තබා ගන්න. ප්‍රථම ස්ථානය ස්වාමින් වහන්සේගේ වචනයට දෙන්න. ඊට පස්සේ කියනවා මක්නිසාද ඒවා සම්බවන්නන්ට ඒවා ජීවනයක්. එහෙනම් ඒ පුතාගේ ප්‍රශ්නයට ජීවනය ස්වාමින් වහන්සේගේ වචනයයි. හලෙලූයා. ඔබගේ ව්‍යාපාරයට ඒ වැටුණු ව්‍යාපාරයට බංකුලොත් වුණු ව්‍යාපාරයට ජීවනය ස්වාමින් වහන්සේගේ වචනයයි. හලෙලූයා. මිනිස්සු ඔබ අසරණ කරපු ඒ තැන් වලට ජීවනය උන්වහන්සේගේ වචනයයි. හලෙලූයා. දොස්තරලා හොඳ කරන්න බෑ කියපු ඒ ඔබගේ රෝගයට සකල ජීවනය උන්වහන්සේගේ වචනයයි සෙනෙහවන්ත. මේ වචනය ඔබේ සිතේ තබා ගන්න. ඒ වචනය ඔබ මෙනෙහි කරන්න. ඒ වචනය ඔබගේ මුඛයෙන් ප්‍රකාශ කරන්න. ඒ වචනය ඔබගේ දැස් ඉදිරියේ තබා ගන්න. ඉතින් මේකට පුංචි උදාහරණයක් විදිහට ඒ ඇමරිකා දේශයේ එක ආගමික මිනිසෙක් දේවදාසියෙකුත් නෙවෙයි මේ මිනිසයාගේ පුරුද්දක් තිබුණලු මුළු පවුලම එකතු වෙලා හැමදාම උදේට දේව වචනයෙන් කොටසක් කියලා ඉවරලා යාඥා කරන්නට. හැමදාම මේ මිනිස්සයා අවුරුදු 30ක් විතර තිස්සේ මේ දේ ඉතින් කරනවලු. ඉතින් මේ දේ කරගෙන එද්දී යම් කාලයකදී මේ මිනිස්සයාට උගුරේ ආවලු පුංචි බාධයක් ඇවිල්ලා ඊට පස්සේ දොස්තරලාට ගිහිල්ලා පෙන්නපුවාම ඒගොල්ලෝ කොළු උගුරේ කැන්සර් එකක් කියලා. ඉතින් මේ මිනිස්සයා ගියාලු එයාගේ දේවදාසය ගැන. එයාගේ පැස්ටර් ගාවට ගියාම දේවදාසයාට තිබිලා නැහැ මේ වචනේ හෙළිදරව්. ඉතින් ඒ දේවදාසයා කිව්වලු ඔයා ගිහලා දොස්තරලාට කියලා මේ ඔපරේෂන් එක කරලා ඒ කැන්සර් එක රිමූව් කරගන්න. දොස්තරලා කිව්වලු කැන්සර් එක රිමූව් කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ වාගේ එයා ඒ අවශ්‍ය ඔපරේෂන් එකට අවශ්‍ය දේවල් සූදානම් කරලා එයා පුරුදු පරිදි යාඥා කරගෙන යනවලු. දැන් මේ හැමදාම එයාගේ බයිබලයේ තිබෙන පදයක් කියවලා පවුලත් එක්ක යාඥා කරන එක. ඉතින් මේ ඔපරේෂන් එකට දින කීපයකට ඉස්සෙල්ලා එයාට කියවන්න ලැබෙනවා
ආසා රජතුමාට වෙච්ච කරදරයක්ට දෙවියන් වහන්සේ පිළිතුරු දීපු ආකාරය මේ දෙක ලේකම් පොතේ 16 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි වගන් තියෙන ආසා කියන රජතුමාට මේ තමයි දැන් මේ භාෂා කියන රජතුමා ඇවිල්ලා දැන් ආසට විරුද්ධව මේ රාමා කියන මේ නගරය ගොඩනගලා වැටක් ගහලා ඉතින් මේ ආසා ඒ වෙලාවට ආසා රජතුමා පුංචි වරද්දක් කරනවා. මෙච්චර කල් ආසා රජතුමාට සටන් වලදී සියල්ලේදී ජයග්‍රහණය දුන්න දෙවියන් වහන්සේ. ඔහු දෙවියන් වහන්සේව විමසලා දෙවියන් වහන්සේ කියපු දේවල් කරේ. නමුත් මේ ලොකු ප්‍රශ්නයක් ආපුවාම දැන් මේ ආසාවලට කැම එන්නත් විදියක් නැහැ, යන්න එන්න විදියක් නැහැ, මිනිස්සුන්ට යන්න එන්න විදියක් නැහැ මේ යුදා දේශයට. මොකද ඊර්ෂ්‍යාවේ රජතුමා ඇවිල්ලා දැන් මේ පරාද කරන්නට යන්නේ. ඉතින් එවිට ආසා වෙන රජ කෙනෙක්ට ස්වාමීන් වහන්සේ ගෘහයෙන් රත්තරන් රිදී ඇරලා කියනවා මං වෙනුවෙන් ඇවිල්ලා සටන් කරන්න මේ මිනිස්සයා පරාජය කරන්න කියලා. ඉතින් ඒ කතාවේදී මේ මනු දැන් මේ මිනිස්සයා මේ කතාව එදා දවසේ කියවනවලු. එතෙන්දි කියනවා දෙක ලේකම් 16:7 කියනවා එකල්හි හනානි නම් දිවසිය ඇත්තා මේ කිව්වට පස්සේ රජතුමාට පණිවිඩය ඇරියට පස්සේ දෙවසිවරයා ඇවිල්ලා කියනවා හනානි නම් දිවසිය ඇත්තා යුදාහි රජ වූ ආසා ළඟට આવුත් කතා කොට නුඹේ දෙවි වූ ස්වාමින් වහන්සේ කෙරෙහි නුඹ විශ්වාසය නොතබා සිරියේ රජු කෙරෙහි විශ්වාසය තැබූ බැවින් සිරියේ රජුගේ සේනාව නුඹේ අතින් ගැලවී ගියාය. කුෂ්වරුන්ද ලූබ්වරුන්ද රත සහ අසරුවන් මහත් රාශියක් ඇති මහත් සේනාවක් සිටියා නොවේද? ඒත් නුඹ ස්වාමින් වහන්සේ කෙරෙහි විශ්වාසය තැබුණ නිසා උන්වහන්සේ ඔවුන් නුඹ අතර පාවා දුන්සේක. මක් නිසාද නුඹ ස්වාමින් වහන්සේ කෙරෙහි සම්පූර්ණ සිත් ඇත්තන්ට පිහිට වෙන පිණිස උන්වහන්සේ බලය පාමින් උන්වහන්සේගේ ඇස් පොළොව මුලෙල්ලෙහි ඔබ මෝද් වුණසේක. කාටද? උන්වහන්සේගේ ඇස් පොළොව මුල්ලේ ඔබ මෝදවන්නේ කාටද? උන්වහන්සේ කෙරෙහි සම්පූර්ණ සිත් ඇත්තන්ට පිහිට වෙන පිණිස උන්වහන්සේගේ බලය පාමින් උන්වහන්සේ මේ 9 වෙනි වගන්තිය උන්වහන්සේගේ ඇස් පොළොව මුල්ලේ ඔබ මුදවන්නේ. මේ ගැන නුඹ අනුවන් ලෙස ක්‍රියා කළෙහි මෙතන් පටන් නුඹට විරුද්ධව යුද්ධ ඇතිවන්නේයි කිවේ. එවිට ආසාතේ මේ දිවසිය ඇත්තා කෙරෙහි කෝපව ඔහු හිරගෙයි දෙමීය. මක්නිසාද ඔහු මේ කාරණය ගැන ඔහු සමග උදහස්ව සිටියේ. එම කාලයේදීම ආසා සෙනගගෙන් සමහරෙකුට පීඩා කළේ. බලව ආසාගේ ක්‍රියා මුල පටන් අග දක්වා යුදාහිද ඊශ්‍රායලෙහිද රජුන්ගේ පොතේ ලියා තිබේ. ආසාගේ රජකම කිරීමේ 39 අවුරුද්දේදී 39 වෙනි අවුරුද්දේදී ඔහුගේ පාදවල රෝගයක් විය. ඔහුගේ රෝගය තදබල විය. එහෙත් ඔහු තමගේ රෝගයේදී ස්වාමීන් වහන්සේව නොව වෙදුන්ව සෙව්වේ. ආසා තමාගේ පියවරුන් සමග සැතපුණේ. ඔහු මැරුණේ තමාගේ රජකම් කිරීමේ 41 වෙනි අවුරුද්දේ. මේ පදය කියවුවට පස්සේ මේ මනුෂ්‍යයට තේරුණා මමත් මේ ආසා රජතුමා කරපු වැරද්ද නෙමෙයිද කරලා තියෙන්නේ. මම මේ පළවෙනියෙන්ම මගේ පිළිතුර මගේ රෝගෙට සුවය සොයන්නේ දොස්තර කෙනෙක් නෙමෙයිද? මේ දේවවචන දැන නොසිටි ඒ දේව 16ක් කියලා තියෙන්නේ දොස්තරගේ සොයන් කියලා. ඉතින් ඒ වුණාට මේ මනුෂ්‍යයා තේරුම් ගත්තා නෑ. මම දෙවියන් වහන්සේගේ වචනය තුල විශ්වාස කරනවා. මෙයා මේ වචනය තුල ඔහුගේ ජීවිතය ගොඩනගමින් මතක් කරන දේව වචනේ තමයි පර්වතය. දැන් මේ රෝගී තත්ත්වයේදී ඔහුගේ ජීවිතය ඔහු මේ පර්වතය තුල ගොඩනගනවා. ඔහු කියන ස්වාමීන් වහන්සේට මාව සුව කර හැකි. මගේ සුවය ලැබෙන්නේ ඔබ වහන්සේගෙන් දොස්තරගෙන් නෙමෙයි කියලා. ඔහුගේ පවුලත් එක්කම එකතු වෙලා ඔහු යාඥා කළා. ඔහු ඇදහිල්ලෙන් ඔපරේෂන් එක කැන්සල් කරනවා. දෙවියන් වහන්සේ ඔහුගේ උගුර සුව කරනවා. එහෙනම් මොකද්ද මේ පදයෙන් අපි දකින්න සෙනෙහවන්තය? ඔබ ප්‍රථමයෙන් දේවයන් වහන්සේගේ වචනය මෙනෙහි කරන්න. එය මුකෙන් ප්‍රකාශ කරන්න. දෙවැනියට ඔබ වචනේ ක්‍රියාත්මක කරන්නෙක් වන්න. ඊළඟ කාරණාව ඔබ දෙවියන් වහන්සේගේ වචනයට ඔබගේ ජීවිතයේ ප්‍රථම ස්ථානය දෙන්න. ඕනම ප්‍රශ්නයකදී ඔබ බලන්න දෙවියන් වහන්සේ ඒ ප්‍රශ්නයට ඔබට කුමක්ද පවසන්නේ කියලා. හාලෙලූයා. ප්‍රශංසාය. හාලෙලූයා. එවිට ස්වාමීන් වහන්සේගේ හස්තය ඔබගේ ඒ ප්‍රශ්නයට සියලුම විසඳුම උන්වහන්සේගෙන මගේ වචනය I watch over my word to perform it. Hallelujah. The grass withers, the flowers fade, but the word of God stands for it. උන්වහන්සේගේ වචනය සදාකාලිකයි. ඔබ උන්වහන්සේගේ වචනය තුල ජීවිතය ගොඩනැගුවොත් ඔබ මොන කුණාටුවාවක් මොන සැඩපහරාවක් ඔබගේ ජීවිතය ඔබගේ නිවස කඩා වැටෙන්නට යන්නේ නැහැ සෙනෙහවන්තේ. ඉතින් ඒ ආත්මයක් වූ දෙවියන් වහන්සේගේ ආශිර්වාද ඔබගේ ජීවිතයට අයිති කර ගැනීමට නම් ඔබගේ ආත්මික මනුෂ්‍ය වර්ධනය කරගත යුතුයි. ඔබගේ ආත්මික වර්ෂය වර්ධනය කර ගැනීමට නම් ඔබ මේ කාරණා තුන විශේෂයෙන්
තුල ගොඩනැගෙන දේව වචනය තුල එය පුහුණු කිරීම තුල එයට ප්‍රථම තැන දීම තුල හලෙලූයා දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා හලෙලූයා ඉතින් සෙනෙහවන්තය තව කියලා දෙන්න බොහොම කාරණා තිබෙනවා ආත්මික කාරණා විශේෂයෙන් ශුද්ධාත්මයන් වහන්සේ තුලගට නැගීම හලෙලූයා තවත් දවසක මෙවැනි දේශනාවකින් මම ඔබව ආත්මය වර්ධනය කර ගැනීමේ තවත් ස්ථාවරයන් දෙවියන් වහන්සේගේ වචනය තුළින් ඔබට දැනගත හැකි හෙළිදරව් තවත් දවසක ඔබ සමග බෙදා ගන්න ඒ බලාපොරොත්තුවෙන් මම මේ දේශනාව මෙතනින් අවසන් කරනවා. නමුත් ඔබ ජීවිතයේ ප්‍රථම තැන දෙවියන් වහන්සේගේ වචනයට දෙන්න. ඔබ දේ වචනේ අසන්නෙක් පමණක් නොවි එය ක්‍රියාත්මක කරන්නෙක් වන්න. ඔබ දිනපතා දෙවියන් වහන්සේගේ වචනය මෙනෙහි කරන්නෙක් වෙන්න. ඒ වචනේ ඔබගේ මුඛයෙන් පහව දෙන්නට එන්න එපා. ඒ විට මුළු සුභ සිද්ධිය ඔබගේ සිතේ ආශාවන් උන්වහන්සේ ඉෂ්ට කර දෙන්නට යන සෙනෙහවන්තේ. ප්‍රශංසා වේවා. හලෙලූයා. මහිමය ගෞරවය වේවා. හලෙලූයා. ඔබ ස්වාමීන් වහන්සේට සිටින ස්ථානයේ සිට නැගිට ඔබ ස්තුති කරන්න ස්වාමීන් වහන්සේට අද කතා කරපු වචනේ නිසා ප්‍රශංසා වේවා. හලෙලූයා. මහිමය වේවා ස්වාමී. සුදාපයන් වහන්සේට කියන්නේ ඔබගේ දුර්වල තැන් ස්පර්ශ කරන්න. දුර්වල තැන් හදා ගන්න අවශ්‍ය ශක්තිය ජොලිතකම මඟ පෙන්වීම දෙන්නට කියලා. හලෙලූයා. ප්‍රශංසා වේවා ස්වාමීනි. ප්‍රේමයේ බාලයේ පුරවන්න මා ප්‍රේමයේ බාලයේ පුරවන්න මා ඔබව නම දීමේ මාමුලු සිතින් ඔබ නම දීමේ මාමුලු බුද්ධියෙන් ඔබ නම දීමේ මාමුලු ශක්තියෙන් ඔබ ස්වාමීන්ය ඔබ ස්වාමීන්ය ඔබ ස්වාමීන්ය ඔබ ස්වාමීන්ය ඔබ ස්වාමීන්ය ප්‍රේමයේ කතා කරන බාලයේ පුරවන්න ස්වාමිනී පුරවන්න මා ප්‍රේමයේ බාලයේ පුරවන්න මා ඔබ නම දීමේ මාමුලු සිතින් ඔබ නම දීමේ මාමුලු බුද්ධියෙන් ඔබ නම දීමේ මාමුලු ශක්තියෙන් ඔබ ස්වාමීන්ය ඔබ ස්වාමීන්ය ඔබ ස්වාමීන්ය ඔබ ස්වාමීන්ය ඔබ ස්වාමීන්ය ප්‍රශංසා වේවා ස්වාමීනි සදාකාලයෙන් සදාකාලයට ජීවමාන වැඩ සිටින තනන් වහන්සේ බයි ස්වාමී අතු මුහුද යෝදාන් ගඟ දෙපා කරපු දෙවියන් වහන්සේ බයි ස්වාමී එලියට අහසෙන් ගිනියවා පිළිතුරු දෙන දෙවියන් වහන්සේ බයි ස්වාමී ඔබ වහන්සේගේ වචනය ඇසුමේ සියලු දරුවන්ට ඔබගේ ආශිර්වාද නිදහස් කර මැනව පියාණන් පියාණන්ගේ සියලු ප්‍රශ්නවලට විසඳුම් වහන්සේ පමණයි හාලෙලූයා සෙනෙහවන්තේ ඔබ අද රෝගීව සිටින ඔබ සුවවන්න ස්වාමීන් වහන්සේගේ දරුවන්ට අත තබන්න සුදාත්මයන් ඔබගේ ගින්නේ නොවුන පවිත්‍ර කරන්න ස්වාමී හාලෙලූයා ඔබ සියලු රෝග වලින් පවිත්‍ර වන්න
ඒ හැම අශුද්ධාත්මයකට මම අණ කරනවා, සාප කරනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. ඒ ශරීරය වලින් ඉවත් වන්න අණ කරනවා. ඒ හදවත් රෝගීන්ගේ හදවත් වලින් අන්ධකාර ආත්මවලට ඉවත් වෙන්නට මම අණ කරනවා. ඒ බඩේ රෝග වලින් පෙළෙන සියලු දෙනාටම අන්ධකාර ආත්ම යම් අන්ධකාර ආත්මයන්ගේ පිටිපස්ස තිබෙනවා නම් ඒවා සියල්ලට ඔවුන්ගේ ශරීර වලින් බැහැරව යන්න මම අණ කරනවා. නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් කැන්සර් ගෙන ඒ අශුද්ධ ආත්ම මම බැඳ තබනවා. ඒ ශරීර වලින් දුරවන්නට අණ කරනවා. මයිග්‍රේන් හෙඩේක් සුවන්නට මම අණ කරනවා ස්වාමිනී. වහන්සේගේ දරුවන්ව ස්පර්ශ කරන්න ශදාත්මයන්නේ ඔබගේ ගින්නෙන් ස්වාමිනේ උන්ගේ ශරීර හිසිරිසිල දෙපතුල දක්වා ඔබ පවිත්‍ර කරන්න ස්වාමිනේ. ඒ වහන්සේගේ මැවිල්ලයි ස්වාමිනේ. ඔබ වහන්සේගේ ලේ මිලදී ගත්තේ වහන්සේගේ වස්තු ඔබට පමණමයි ආйти ස්වාමිනේ. යශුද්ධ ආත්ම නීති විරෝධී ලෙස ස්වාමිනේ යම් ශරීරයක ක්‍රියාත්මක වෙමින් සිටිනවා නම් මම ශුද්ධාත්ම ගින්න නිදහස් කරනවා. ඒ සියලු අශුද්ධාත්ම පිච්චිලා විනාශලා යන්න. සෙනෙහවන්ත ඔබගේ සුවය ආйти කරගන්න. ඔබගේ සුවය ආйти කරගන්න මේ මොහොතේ. ඔබගේ සුවය ආйти කරගන්න මේ මොහොතේ. ඔබේ හිසේ කැක්කුම් වලින් ඔබ සුවන්න. රෝගාබාධ වලින් ඔබ සුවන්න. ඒ උගුරේ අමාරු වලින් ඔබ සුවන්න. ලේවල රෝග වලින් ඔබ සුවන්න. හෘදයාබාධ වලින් ඔබ සුවන්න. කැන්සර්, ලියුකේමියා, ටියුමර් වලින් ඔබ සුවන්න. හලෙලූයා. අන්ධපත් හෘදා වලින් ආතරයිටිස් වලින් දියවැඩියා රෝග වලින් ඔබ සුවන්න මේ මොහොතේ යේසුස් වහන්සේගේ නාමයෙන්. පියන්නේ වහන්සේට මහිමය ප්‍රශංසාව වේවා. ස්වාමීනි මම යාඥා කරනවා ස්වාමී ආත්මික ජීවිතය තුළ දුර්වල සිටින මගේ සහෝදර සහෝදරයන් වෙනුවෙන් ඔවුන්ගේ ආත්මික ජීවිතය යාඥා ජීවිතය දේව වචනේ කතා කරන ස්වාමීන් දේව වචනේ තුල ගත කරන කාලය වැඩි කර ගන්නට උන්ට ශක්තිය මඟ පෙන්වීම දෙන්න දෙවි පියාණන්. ඔවුන්ගේ ජීවිත වෙනස් කරන්න ස්වාමීන්. ඔවුන්ගේ ජීවිතවලට ස්වාමීන් ඔබගේ වචනේ කාරණා කරගෙන ආලෝකය දෙන්න. ඔවුන්ගේ පාදවලට පහනක් වන්නට ඔබගේ වචනය තුල ගොඩ නැගෙන්නට නිවස් රඳවා ගන්නට ස්වාමීන් සුදාපින උන්න ස්පර්ශ කරන මනෝ ස්වාමීන්. අපගේ ශක්තිය ඔබ වහන්සේ පමණයි. අපගේ දුර්වලකමදී ඔබගේ ශක්තිය සම්පූර්ණ වන්නේ. ඔබගේ කරුණාව අපිට සෑහේ ජේසුනේ. ඔබගේ දරුවන්ට කරුණාව දෙන්න, දයාව දෙන්න පියාණෙනි. නව ජොලිතකමක් ලබා දෙන්න ස්වාමිනී. මේ පණිවිඩය අසන සියලු දෙනාට ඔබගේ අභිමුඛය තුළ රැඳෙන්නට, ඔබගේ වචනේ ගැඹුරු හෙළිදරව් වීම ලබා දෙන්න ස්වාමිනී. නව යාඥා කාලයකට ඇතුල් වීමට අවශ්‍ය අනුග්‍රහය ලබා දෙන්න ස්වාමිනී. ප්‍රශංසා වේවා. මහිමේ වේවා ස්වාමීනි. හලෙලූයා. ඉතින් මේ පණිවිඩය අසන ඔබ මේ නෙවෙටත් ස්වාමින් වහන්සේ ජීවිතේ බාර දී නැත්තා. ඔබ තවත් ලෝකේ ජීවත් වෙන කෙනෙක් නම් ඔබ අන්‍ය ජාති කෙනෙක් වෙන්න පුළුවන් සෙනෙවන්තය. ප්‍රශ්නයක් නැහැ. ස්වාමින් වහන්සේ ඒ කුරුසේ ලේ පූජාව කරේ ඔබ වෙනුවෙන්. මන්ද දෙවියන් වහන්සේගේ වචනය කියන දෙවියන් වහන්සේ ලෝකයට කෙපෙනවා. සභාවට පමණක් නෙවෙයි මුළු ලෝකෙටම උන්වහන්සේ ප්‍රේම කරන නිසායි පුත්‍රයාව පූජා කර ලෝකයේ පාපය ගෙවන්න. ඉතින් ඔබ ස්වාමීන් වහන්සේට ඔබේ ජීවිතේ බාර දෙන්න කැමති නම් කියන්න. ආදර දෙවි පියාණන්. උපන්දා සිට මා කරපු පාපයන් උදෙසා පසුතැවෙමි. මගේ පව් වලට සමා වෙන්න. යේසුස් වහන්සේගේ කල්වරි ශ්‍රී රුධිරයෙන් මගේ සියලු පව් දෝවණය කරන්න. අද පටන් මගේ ජීවිතය යේසුස් වහන්සේ ඔබ වහන්සේට බාර දෙන්න. අද පටන් මගේ ජීවිතේ ස්වාමීන් වහන්සේ ලෙසද ගැලවුම්කාරයන් වහන්සේ ලෙසද ඔබ වහන්සේව පිළිගනිමි. මගේ සිතින් ඔබ වහන්සේ මගේ පාපයට වන්දි ගෙවා මරණයට පත් වී තැන්පත් කර තුන්වන දින මරණය පරදා මාගේ ධර්මිෂ්ඨකම උදෙසා නැවත උත්ථාන ඔබ මාදහම්. අද පටන් මාගේ ජීවිතයේ ස්වාමීන් වහන්සේ ඔබයි යේසු. ප්‍රශංසා වේවා මහිමිය. හලෙලූයා. ඔබ මේ ආඥාව මා සමග කිව්වනම් ඔබ අපි විශ්වාස කරන නැවත ඉපදීම ලබනවා කියලා මේ මොහොතේ ලැබුවා යයි. ඔබ දෙවියන් වහන්සේගේ වචනය ඉගෙන ගත හැකි. ඔබට සමීපව තියෙන සභාවක් සොයාගෙන ස්වාමින් වහන්සේ තුළ ගොඩ නැගෙන සෙනෙහවන්තය. උන්වහන්සේගේ වචනය තුළ ඔබ ගොඩ නැගෙන්න එවිට උන්වහන්සේ ඔබගේ සිතෙහි ආශාවල් ඉෂ්ට කොට දෙයි. හලෙලූයා. එවිට ඔබ අන්ධකාරයට අධිපතිව ආලෝකය තුළ ගමන් කරන දෙවියන් වහන්සේගේ දරුවෙක් වෙයි. හලෙලූයා. අපි ඔබ වෙනුවෙන් යාඥා කරනවා. හලෙලූයා. ප්‍රශංසාව සූණු අය හලෙලූයා. ඔබ නිතරම අපට එලියා වන ආකාරයට ඔබ සුවය ලැබුවා නම්, ඔබ නැවත ඉපදීම ලැබුවා නම් කරුණාකර අපේ Facebook පැමිණ පිටුවට පැමිණ අපිට සටහනක් තබන්න. හලෙලූයා. එවන ඒ සටහන් එවන සියලු දෙනාටම ස්තුතියි. හලෙලූයා. ඒ සුව වුණ සියලු දෙනාට අපි ස්වාමීන් වහන්සේට ස්තුති කරන මහිමය දෙනවා. හලෙලූයා. හලෙලූයා. ප්‍රශංසාව
අද ස්වාමීන් වහන්සේ ඔබට කතා කරන්න, ඔබ අපට සටහනක් එවන්න. අද ඔබගේ ජීවිතයට වෙනස්කමක් ලැබුණා නම් හලෙලූයා. නව එළිදරව්වක් ලැබිනා නම් හලෙලූයා. ඔබ අපට සටහනක් තබන්න, පණිවිඩයක් එවන්න. හලෙලූයා. ස්වාමීන් වහන්සේ තුල අපට සතුටු වන්නට, ප්‍රීති වන්නට, මහිමය ගෞරවය ඔබ හා සමග ස්වාමීන් වහන්සේට ලබා දෙන්නට. ඉතින් සෙනෙහවන්තේ නැවතත් මෙබඳුම සජීව විකාශයෙන් ඔබ හා සමග සම්බන්ධ වනතුරු අප මෙහෙයට මේ High Life in Christ දේව සභාවේ දේව මෙහෙයට සහභාගී වූ ඔබ සියලු දෙනාටම යේසුස් වහන්සේගේ නාමයෙන් ආශිර්වාද. ආමේන්.